සංඛ්‍යා ටික අනිවාර්යයෙන්ම හොඳට ඉගෙන ගන්න ඕන. දැන් සංඛ්‍යා බැරුව කොරියාවේ ඉන්න පුළුවන්ද? බෑ. සජා කියනවා දෙන්නේ පහයි. හරිද? පහයි කියලා සජා කොළ තුනක් දීලා යනවා. දන්නේ නෑනේ. හා හරි කියලා ගන්නවා. එහෙම බෑ. කොරියාවේ ජීවත් වෙනවා නම් බෙගම හරි. හරිද? ඕ බෙගම හරි මේ ගේම ඉඳලා ගන්න දැනගෙන ඉන්න ඕන සංඛ්‍යා ගැන කතා කරන්න. හරිද? ඒතර මේ පාඩම අවසාන වෙනකොට ඔයාට කෝටි ගණන්, මිලියන ගණන්, කෝටි ගණන් වුණත් ගණන් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව. හරිද? හරිම ලේසි කොරියානු සංඛ්‍යා අමාරු නෑ. පොඩ්ඩක්වත් අමාරු නෑ කොරියානු සංඛ්‍යා. හරිම ලේසි. අර පොඩි ටෙක්නික් එකක් තියෙනවා, ඒක ඔළුවට අල්ලගත්තා නම් හරි. රයිට්. අපේ ළමයි දැන් ලෑස්ති නේ? එහෙනම් සංඛ්‍යා පාඩම අපි පටන් ගමු. මේ 잠시만요. ඕකේ. කොරියානු සංඛ්‍යා පාඩම පටන් ගමු. ටියුට් එක නැති ළමයින්ට දැනට මම බෝඩ් එකේ මේක පෙන්නනවා. දැන් අපේ ආයතනයෙන් ඔයගොල්ලන්ට ටියුට් එක ගෲප් එකටත් දාවි. හොඳට අහගන්න ඕනේ දැන් මම මේ කියන එක. හරිද? මං නැවත සැරයක් මතක් කරනවා. මේ පණිවිඩය දෙන්න තීරණය කරේ මේ මං කැමතිත් නෑ මේක කියන්න මේ විදියට. මේක මම මේ පොදුවේ කියන්නේ ඔයගොල්ලන් එහෙම ප්‍රශ්නයක් තියෙන හින්දා නෙමෙයි. පොදුවේ මම මේක හැම පන්තියකම කියන්න ඕන හින්දා. හරිද? දැන් පුතේ හෝඩිය ඉවරයිනේ ක්ලාස් එකේ. එතකොට භාෂාව සම්බන්ධයෙන් හොඳට අහගන්න. දැන් ළමයි 100 ගාණක් ඉන්න හින්දා මම මේක කියන්නේ. භාෂාව සම්බන්ධයෙන් ඕගොල්ලන්ට ඕනම ප්‍රශ්නයක් පුතේ. හරිද? උගන්නපු දෙයක් වෙන්නත් පුළුවන්, තාම උගන්නපු නැති දෙයක් වෙන්නත් පුළුවන්. කිසි දෙයක් හිතන්න එපා. භාෂාව සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයා ඒක අපට යොමු කරන්න. ආයතනයේ නම්බර් එකට හරි දාන්න මට පුළුවන් වුණ විගස, මොකද ළමයි 1000ක් විතර ඉන්නවා හැම පන්තියකම එකතු කරොත් පුළුවන් වුණ විගස මං ඔයාලට රිප්ලයි එකක් දෙනවා. හරිද? ඒ කියන්නේ පොඩ්ඩක්වත් ඔයාලා චකිතයක් තියාගන්න එපා භාෂාව සම්බන්ධයෙන් ඕනම දෙයක්. මම මේ අනිත් පාඩම් පටන් ගන්න කලින් කියන්නේ. මං බොහෝම කාරුණිකව ඉල්ලනවා පහුගිය ටිකේ පාලනය කරගන්න බැරි වෙන විදිය තත්ත්වයක් ඇති වුණා. මේ ආයතනයේ සර්ට කොරියන් බෑනේ. ඔය ඉන්න අපේ ආයතනය හැන්ඩල් කරන සර්ට කොරියන් බෑ දරුවෝ. හරිද? ඒ විනා සමහර ප්‍රශ්න කියවනකොට හිතෙනවා මේ වෛද්‍ය උපාධියක් තියෙන්න ඕන මේවට උත්තර දෙන්න කියලා. MBBS එකක්වත් තියෙන්න ඕන. ඒ හින්දා මම කිසිම මේ අහිතක් හිතලවත් ඔයාලා ගැන කිසිම තරහකින් නෙමෙයි. තමන්ගේ අතිශය පෞද්ගලික කාරණා තියෙනවානේ. ඒ කියන්නේ තමන්ගේ ශරීරය සම්බන්ධයෙන් අතිශය පෞද්ගලික ප්‍රශ්න වෙන්න පුළුවන්. තමන්ගේ පවුල් ජීවිතය සම්බන්ධ අතිශය පෞද්ගලික දේවල් වෙන්න පුළුවන්. මම මේ තේරෙන භාෂාවෙන් කියන්නේ ඔයාලට. ඒ දේවල් මං හිතන්නේ ආයතනයකට ලැන්ග්වේජ් ස්කූල් එකකට යොමු කරනවා කියන එකේ තේරුමක් නෑ. තේරෙනවා නේද මං මේ කියන එක? දැන් මෙතන ඔක්කොම ඉන්නේ පොඩි දරුවෝ ටන් සමහරලාට තේරෙන්නේ නැතුව ඇති. ඔක්කොම ටිකක් වයසින් මුහු කරා ගියා ඉන්න හින්දා ඔයගොල්ලන්ගේ අතිශය පෞද්ගලික කාරණා ලැන්ග්වේජ් ස්කූල් එකට යොමු කරන එකේ ප්‍රතිඵලයක් නෑ. ඒවට උත්තර දෙන්නත් අපට තේරෙන්නෙත් නැහැ. ඒක හින්දා මං බොහොම කරුණිකව කියනවා මේ මං හිතන්නේ ඔයාලගේ පන්තියේ මේක පළවෙනි පාර කියන, අනිත් පන්ති වල නම් දෙපාරක් විතර කියලා තියෙනවා. ඒක හින්දා තමන් පොඩ්ඩක් නුවණින් හිතලා බලන්න මං මේක මේ වගේ අධ්‍යාපන ආයතනයකට යවන එක හොඳයිද නැද්ද? නේද? එතකොට තමන්ගේ ඇඟේ ලෙඩකට වෙන්න පුළුවන්. එතකොට ඒක වෛද්‍යවරයෙක් නෙමෙයිනේ. හැබැයි ළමයෙක්ට තියෙනවා නම් කොරියාවේදී මිස් මට මේක හොස්පිටල් එකට ගිහිල්ලා පරිවර්තනය කරලා දෙන්න පුළුවන්. තන්යනි කිසිම අවුලක් නෑ හොඳේ. වෙලාව දවසත් එක්ක මට කලින් කියන්න මිස් මට ලොකු ලෙඩක් තියෙනවා. මට මේක ගිහිල්ලා ඩොක්ටර්ට කියා ගන්න තේරෙන්නේ නෑ. මට ඒක උදව් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. අපෝ ප්‍රශ්නයක් නෑ. ලොකු දරුණු ලෙඩක් වගේ නම් මේ හෙමිදිසාව වුණක් නෙමෙයි මම කියන්නේ. ඒක පොඩ්ඩක් ගිහලා කැහැලා පෙන්නුවා ඩොක්ටර්ට තේරෙනවා කියලා කිව්වත් දන්නවා කම්ගි තමයි කියනවා. ඒක ඒ වචනේ කමක් නෑ කියලා දෙන්නකෝ. කම්ගි. කම්ගි, කම්ගි. මං කියලා දුන්නත් ඇති මං හිතන්නේ. කම්ගි කියලා කිව්වනම් බෙහෙත් දෙනවා. එච්චරයි. කම්ගි කියන්නේ මොකද්ද? හෙම්බිරිස්සාව. සම්ප්‍රතිශ්‍යාවට කියනවා කම්ගි කියලා. කම්ගි. කම්ගි, කම්ගි. ඔය කිව්වනම් ඔයාට හතිය කිව්වත්, කම්ගි කිව්වා, උණ කිව්වත් කම්පියුටරෙන් එන බෙහෙත් ටික තමයි ඔයාට හම්බ වෙන්නේ. ඔක්කොම තොක්කත්තේ සමානයි. ඒ ඇරෙන්න හිතන්නකො මේ වගේ ලෙඩක්. අම්, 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 අම් කියන. අම් කියන අපි කැන්සර් එකට වගේ. පිළිකා. ඊට පස්සේ හිතන්නකො ලොකු සැත්කමක් කරලා. අවුල්නේ, තේරෙන්නේ නෑනේ. එතකොට ඒ වගේ අවස්ථාවක මං අනිවාර්යෙන් උදව් කරනවා. මෙච්චර කාලයක් උදව් කරලා තියෙනවා. අනේ දරුවෝ ඒ ඇරෙන්න. ලොකු ළමයි පිරිසක් ඉන්න හින්දා. ඒ හින්දා මං බලාපොරොත්තු වෙනවා ඒ වගේ මැසේජස් එවන්න නැති වෙයි කියලා. ඊළඟ අවසාන රික්වෙස්ට් එක තමයි නම්බර් එක කොහෙටවත් යොමු කරන්න එපා කියලා මං කියනවා. ඒක හදිසි අවශ්‍යතාවයකට කියලා ළමයෙක්ට සොන්සෙනිමි නම්බර් එක හරි දුන්නට පස්සේ මට කතා කරනවා හොරෝපතානෙනුත්. මම මේ නමක් ගමක් කියන්නේ නෑ. මෙයා අද පන්ති කරන එක රෑ 1ට 2ට. මං ඉතින් ගන්නවා මොකක් හරි හදිසියක්ද දන්නේ නෑ කියලා ළමයින්ට. එතකොට එයා අවුල්නේ. අපේ සොන්සෙන්නින් මචං ඕන දෙයක් කරගන්න පුළුවන් කියලා මේ පන්තියෙත් නැහැ එහෙම ළමයි. එහෙම අවුලක් නෑ. ඉතින් එහෙම කරන්න එපා. හරිනේ? හරි. ඔන්න මං කිව්වා මාත් තරහ වෙන්න එපා ඈ. ඔයාලට තේරෙන්නේ නැති මං මොකද්ද කිව්වේ කියලා. ඔව් කියන්න පුතා. මම ඩ්‍රාමා වල දැකලා තියෙනවා සොන්සෙන්නිම්ට සෙම් කියලා කියනවා. ඒක කෙටි කරලාද ඒ කියන්නේ? ආ කරෙක්ට් කරෙක්ට් කරෙක්ට්. සෙම් සෙම්. ඔය මගේ කමෙන්ට් වලට ළමයි සෙම් සෙම් කියලා දානවා. ඒ කෙටි කරලා කියන්නේ පුතේ. සොන්සෙන්නිම්ට කොරියාවේ අපේ ඉන්න කට්ටිය කෙටි කරලා සෙම් සෙම් ඒක අගෞරව දෙයක් නෙමෙයි ආ බය වෙන්න එපා. සෙම් කියලා කියනවා. සෙම් සෙම් කෙටි කරලා කියන්නේ. ඔය ඩ්‍රාමා වල එහෙම යනවා. ඔව් කෘචි. මජායෝ මජායෝ. හරි ඒක. සෙම් කියලා කියනවා නිකන් කෙටි කරලා. ඇහිලා තියෙනවා නේද ඩ්‍රාමා වල? ඒක හරි ඒක හරි. ඔන්න එහෙනම් ඔය ගැන කිව්වා. හොඳේ. හරි. ඔන්න මොනවටත් හිතලා නෙමෙයි කිව්වේ. ඔයාලා පොඩ්ඩක් දැනුවත් කරන්න ඕනේ හින්දා. මොකද ඒක ටිකක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් එහෙම වුණොත් ඉස්සරහට ඒ හින්දා. හරි. එහෙනම් අපි සංඛ්‍යා පාඩම පටන් ගන්නයි යන්නේ. මේක අත්‍යවශ්‍යයි. ඔයාලා කොරියාවට එන්නේ හම්බ කරන්න. හම්බ කරනකොට ගණන් කියා ගන්න බෑ. විලි ලැජ්ජ. නේද? මටත් බෑ. කොරියාවට ආපු මුල් කාලේ බෑ. මං කියන්නත් ඇති පන්තියේ පටන් ගන්නකොට මම සුද්දා වගේ ළමයි කොරියාවට ආවේ ආ. තට්ට තනියම ආවේ මගේ බැච් එකේ ඒජන්සියෙන් මට විතරයි වීසා වැදුනේ. 21ක් වීසා දැම්ම 20ක්ම රිජෙක්ට්. මගේ වීසා එක විතරයි ඕකේ වුණේ. හරිද? එහෙම දාලා මං තනියම කොරියාවට ආවේ. මං ඉතින් ඉන්චෝන් එයාපෝට් එකෙන් බැහැලා. මං මේ කියන්නේ සල්ලි වල වටිනාකම. අංක දැනගෙන එන එකේ සල්ලි දැනගෙන එන එකේ වටිනාකම. ඉන්චෝන් වලින් බැහැලා මං දැන් බලන් ඉන්නවා ඔත්තුකේ මං දැන් කොහොමද යන්නේ? බස් එක තියෙන්නේ 5ට. අජොස්සි කෙනෙක්. අජොස්සි කියන්නේ කාටද? දැන් බැරි වුණොත් දන්නවනේ. අජොස්සි. වැඩිහිටි කාන්තා. වැඩිහිටි වැඩිහිටි පිරිමි කෙනෙක්. පිරිමි කෙනෙක්. පිරිමි කෙනෙක්. හරියට හරි. හොඳේ. ස්ත්‍රී පුරුෂ පටල ගන්න එපා. වැඩිහිටි පිරිමි කෙනෙක්ට අජොස්සි කෙනෙක් ආ. ඇවිල්ලා ඇහුවා Oh hi, where are you from? දැන් ඉංග්‍රීසි වෙන්නේ නැහැ නේ මම පොඩ්ඩක් කොරියන් පුළුවන් කියලා පෙන්නන්න. ආ 네 안녕하세요. 오 한국말 할 수 있어요? එච්චරයි කිව්වේ 안녕하세요 විතරයි හරිද? ආ 어디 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 가 어디 가요 කියලා ඇහුවා. 어디 가요. 어디 කියන්නේ කොහෙටද කියලා අහන්නේ. 어디 어디 හොදි නෙමෙයි ආ ඔදි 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 කොහෙටද කියලා අහන්නේ. කොහෙටද? මං කිව්වා උල්සාන් උල්සාන්. දැන් මට උල්සාන් වලට තමයි යන්න ඕන. ඕකේ ඕකේ KTX KTX කියලා ඇහුවා. KTX කියන්නේ විදුලි දුම්රිය. දැන් මටත් යන්න ඕන එතනට. KTX යොක් එකට යන්න ඕන. ඔන්න දැන් වචන දැන් එක දිගට එනවා ලියා ගන්න. යොක් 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 කියන්නේ පුතේ නැවතුම් පොළ. ස්ටේෂන් එකට අපි කියනවා යොක් කියලා. යොක් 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 KTX යොක්. දැන් ඔය බය වෙන දෙයක් නෑ. දැන් ඉන්චොන් වලට තනියම ආවොත් තනියම යන්න පුළුවන් ආ අජොස්සි කෙනෙක් එක්ක. හරිද? මං වගේ KTX යොක්. යොක් කියන්නේ නැවතුම, නැවතුම් පොළ. හරිද? රයිට් මටත් කිව්වා නෑ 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 කියලා. ඕකේ කියලා මට කිව්වා ශිබෝමානොන්. ශිබෝමානොන් කියලා කිව්වා. ශිබෝමානොන්. දැන් තේරෙන්නේ නැද්ද? සංඛ්‍යා බෑනේ තාම. දැන් අද කියලා දුන්නම තේරෙනවා. හරිද? ශිබෝමානොන් කියලා කිව්වා. මම දන්නෙත් නෑ ළමයි. දන්නෙත් නෑ. මම ඕකේ ඕකේ කියලා මේ මනුස්සයා ඉතින් මා VIP වගේ බෑග් එකක් තල්ලු කරගෙන මගේ ළමයි ගිහිල්ලා මාව එක්කන් ගියා. ඒ කියන්නේ සුපිරි වාහනයකට ආයේ කියන්නේ VIP ආ ලක්සරි. මං හිතුවා මෙන්න කොරියාව ආයේ. ෂේ ලංකාවේ ත්‍රිවිල් වල ගිහිල්ලා ගිහිල්ලා නේද? සුපිරි වාහනයක් ළමයි ආ. මට ඉස්සරහා සීට් එකේ දොරත් ඇරලා දීලා වාඩි වෙලා දැන් මම යනවා. සාමාන්‍යයෙන් ට්‍රැෆික් එක නිසා සෝල් කියන්නේ ගොඩාක් ට්‍රැෆික් පුතා. ගොඩාක් ට්‍රැෆික්. හරිද? ඔන්න දැන් වචන කියලා දෙන්නේ. අපි ට්‍රැෆික් එකට කියනවා පුතා කොරියානු භාෂාවෙන් තදබදයට නැත්තම් ට්‍රැෆික් එකට කියනවා මක්ඛිදා කියලා. මක්ඛිදා ලියා ගන්න. මක්ඛිදා. මක්ඛිදා කියලා ලියනවා. ඔයා නිකන් මතක දැන් ට්‍රැෆික් එක තදබදයට අපි කියනවා මක්ඛිදා කියලා. මක්ඛිදා. මක්ඛිදා මක්ඛිදා. ඔය වචන නිකන් සාමාන්‍යයෙන් මතක තියාගන්න. හොඳේ? පාරට කියනවා පුතේ කිල්. මේ ස්පෝකන් එක කියලා දෙන්නේ හොඳට අහගන්න ඕනේ. කිල් මක්ඛිදා. පාර තදබදයි. කිල් කිල් කියන්නේ පාර. කිල් කියන්නේ පාර. හොඳේ? කිල් මක්හිදා පාර තදබදයි. ඒ හින්දා ටිකක් වෙලා යනවා, පැයකට අඩුවෙන් ගියා. දැන් 15만 මේ මනුස්සයා මගේ බෑග් එක අරන් ගිහලා මුකුත් දන්නේ නෑ මං. මං ගාව පහේ කොළ ටිකක් තිබුණේ මාරු කරගෙන පහේයි 1000 ඒ කියන්නේ මානොන් ඕමානොන් තිබුණේ. ඔයාලා තාම තේරෙන්නේ නෑ කිව්වට. මං දන්නේ නෑ පුතේ, සල්ලි නෝට්ටු දන්නේ නෑ යද්දි. මං ඔහොම දිග ඇරියා. මං හිතුවා මේ මිනිස්සු මම වංචා කරන අය නෙමෙයි. ඒ කියපු විදිහටම කොළ තුනක් ගත්තා. කහ පාට කොළ තුනක්. හරිද? මාන් 15ක් කියන්නේ ලංකාවේ සල්ලි වල රුපියල් 30,000ක් හෝ 32,000ක් වගේ. මේ පොඩි දුර. හරිද? චූටි දුර. දැන් හරි ගාන දන්නවද ඔයාලා? ඒ දුර යන්න හරි ගාන සාමාන්‍යයෙන් මාන් දෙකක් වගේ ගානක් යන්නේ. ඒ කියන්නේ රුපියල් 4000ක් වගේ ගාන සාමාන්‍ය ටැක්සි එක ගියා නම් මම VIP luxury වාහනයක ගියා මාන් 15ක් දීලා. ගිහිල්ලා ආවට පස්සේ තමයි වැඩේ දන්නේ අම්මා. රුපියල් 30,000ක් විතර ඉවරයි නේද කියලා. හරිද? දැන් හූල්ලනවා ළමයි. මට මතක් වෙනවා අයියෝ අපරාධේ සල්ලි ටික කියලා මතක් වෙනවා. මොකෝ කේස් එක උනේ? මුදල් දන්නේ නෑ. සංඛ්‍යාවක් කිව්වට පස්සේ ඒකේ ගාන අවබෝධ කරගන්න තේරෙන්නේ නෑ. ආව මුල් කාලේනේ. එහෙම වුණාම කොරියාවේ ටිකක් අමාරුයි. හරිද? කොරියන් අය වංච කරන්නේ නෑ. හොඳේ? එහෙම කරන්නේ නෑ කවදාවත්. ඒ මනුස්සයා හරියටම කියපු ගාන විතරයි අරන් තියෙන්නේ. ඉතින් හරිනේ මමනේ ලක්ෂරි වාහනයක ගිහිල්ලා ඉතින් 10 දෙනෙක් යන එක මම තනියම ගිහිල්ලා. හරිද? හරිනේ රයිට්. ඔන්න එහෙනම් එහෙම පටලැවිලි නොවෙන්න අපි සංඛ්‍යා ටික හරියට ඉගෙන ගමු. දැන් ඉස්සරහා හැම පාඩමකම මේ සංඛ්‍යා අපට හම්බ වෙනවා. ඇයි? වෙලාව කියන්න ඕන. වයස කියන්න ඕන. ඒ හැම වෙලාවකම සංඛ්‍යා ඕන වෙනවා අපිට. ඉගෙනගෙන තියෙන්න ඕන. ඔන්න එහෙනම් පටන් ගන්න යන්නේ. කොරියානු සංඛ්‍යා. හරිද? කොරියානු සංඛ්‍යා ක්‍රමය අපට ප්‍රධාන ක්‍රම දෙකකට පුතේ හඳුනා ගන්න පුළුවන්. මොකද්ද මේ දැන් හොඳට අහගන්න ඕනේ ඈ. බඩගිනි වුණාට කරන්න දෙයක් නෑ හොඳට අහගන්න ඕනේ. කොරියානු සංඛ්‍යා ක්‍රමය කියලා එකක් තියෙනවා පුතේ. චීන සංඛ්‍යා ක්‍රමය කියලා තව එකක් තියෙනවා. ඒ මොකද්ද ඒ? කොරියාවේ සංඛ්‍යා ක්‍රමය පුතේ ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි කොරියානු සංඛ්‍යා ක්‍රමය. දෙවෙනි එක චීන සංඛ්‍යා ක්‍රමය. හරිද? ඒ කියන්නේ කොරියන් සංඛ්‍යා ක්‍රමය හැදෙන්න කලින් පුතේ කොරියාවේ තිබිලා තියෙන චයිනීස් ක්‍රමය. චීන සංඛ්‍යා ක්‍රමය. ඒ කියන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමයක් හදාගෙන තියෙන්නේ ඊට පස්සේ. තේරුණාද? එතකන් පාවිච්චි කරලා තියෙන චයිනීස් ක්‍රමය. හරිද? එතකොට කොරියාවේ දැනට එයාලා පහු කාලීනව හදාගත්ත කොරියන් සංඛ්‍යා ක්‍රමයක් තියෙනවා, චීන සංඛ්‍යා ක්‍රමයක් තියෙනවා. ඇයි අපි මේ දෙකම ඉගෙන ගන්න ඕනේ? ඇයි ඒ? අපි චයිනා යන්නේ නෑනේ, අපි කොරියන් එක විතරක් ඉගෙන ගමුකෝ. එහෙම කියලා ඉන්න පුළුවන් නේද? එහෙම බෑ. ඔන්න හොඳට අහගන්න ඇයි හේතුව කියලා. කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ පුතේ අපට ගණන් කරන්න පුළුවන් එකේ ඉඳලා 100 වෙනකන් විතරයි. ඔච්චරයි. එතනින් එහාට ගණින්න බෑ. ඒ කියන්නේ ගණින්න විදියක් නෑ. ක්‍රමයක් නෑ. සීමාව ඔච්චරයි. කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ අපට ගණන් කරන්න පුළුවන් එකේ ඉඳලා 100 වෙනකන් විතරයි. තේරුණාද? නිකමට හිතලා කියන්න එහෙනම් එකේ ඉඳන් 100 වෙනකන් විතරක් වගේ නම් සාමාන්‍යයෙන් මේක පාවිච්චි කරනවා ඇති මොන වෙලාවෙද? සල්ලි ගණන් කරන්නද, වෙලාව කියන අවස්ථාවකද, වයස කියන අවස්ථාවල වගේද? නිකන් හිතන්න ෆෝන් එකක් දෙන්න. වෙලාව පැය ගානට කියනවා. වෙලාවේ පැය ගාන කියන දන්න ළමයි ඉන්නවනේ. වයස කියන්නේ හරිනේ නේද? වයස කියන්න වෙලාවේ පැය ගානව කියන්නේ දැන් එක කියන්නේ වෙලාව 1යි 2යි 3යි 4යි අන්න එහෙම කියනකොට ඒ වගේම මට වයස 1යි මට වයස 21යි මට වයස 32යි වයස කියනකොට වෙලාවක මිනිත්තු නෙමෙයි පැය ගාන වගේ බය වෙන්න එපා මේවට පැය ගාන වගේ කියනකොට අපි පාවිච්චි කරන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. ඇයි? කෙටිනේ පුතේ, කෙටි. එහෙනම් ඔයා හිතන්නකෝ මුදල් ගණනය කරනකොට වගේ අපිට එකේ ඉඳන් 100 විතරක් තිබිලා ඇතිද? බෑ. අපි ලක්ෂ ගණන් කෝටි ගණන් ගණන් කරන්න එපා. එහෙනම් අපි මුදල් ගණනය කිරීම වගේ අවස්ථාවල යොදාගන්නේ චීන සංඛ්‍යා ක්‍රමය. තවත් සරලව ඔයගොල්ලන්ට කියලා දුන්නොත් සංඛ්‍යා ක්‍රම වලින් පුතේ කොරියාවේ වැඩි වශයෙන් පාවිච්චි වෙන්නේ චීන සංඛ්‍යා ක්‍රමය. ඒක එකේ ඉඳලා ඕන තරමක් ගණන් කරන්න පුළුවන්. අපි ඉගෙන ගන්නවා. කොරියානු සංඛ්‍යා ක්‍රමයක් පාවිච්චි කරනවා, චීන සංඛ්‍යා ක්‍රමය තරම් නෑ. යම් යම් අවස්ථාවල කොරියන් සංඛ්‍යා ක්‍රමයක් පාවිච්චි කරනවා. හැබැයි අපි මේ දෙකම දැනගෙන ඉන්න ඕන අනිවාර්යෙන්. හරිද? රයිට්. ඔන්න එහෙනම් අපි අඩුවෙන් ඉස්සරින් පටන් ගන්න යන්නේ. මොකද්ද අපේ මාතෘකාව? කොරියානු සංඛ්‍යා ක්‍රමය. කොරියානු සංඛ්‍යා ක්‍රමය. දැන් මට උත්තර දෙන විදියෙන් තේරෙනවා මෙතනින් ඉන්න 10න් එකක් විතර මේක දන්න අය ඉන්නවා. මට ටිකක් උත්තර දෙන විදියෙන් තේරෙනවා ටිකක් භාෂාව දන්න අයියලා අක්කලා ටිකක් මෙතන ඉන්නවා කියලා. හරිද? නොදන්න සෙට් එකකුත් මෙතන ඉන්නවා. දන්න අයියලා අක්කලා ටිකකුත් ඉන්නවා කියලා මට තේරෙනවා. කමක් නෑ. මතකේ අලුත් කරගන්න දන්න ළමයි නොදන්න අය හොඳට ඉගෙන ගන්න ඕනේ ආ. මං කිව්වේ මේක චොර වුණොත් 30,000 පාඩු වෙනවා ඔයාලටත් ආ. අනිවාර්යෙන් මං වගේ යනවා අර විදියට. මොන බලමු නැද්ද කියලා. හරිද? ඒ එකක් විතරයි. මං තව ඉස්සරහට කියලා දෙන්නම් මං කොච්චර මම කොරියාවට ඇවිල්ලා සංඛ්‍යා කියන්නේ නෝට්ටු ඉගෙන ගත්තේ සතියක් විතර ගියා මට. සල්ලි අඳුරගන්න සතියක් විතර ගියා. ඒ සතිය අන්තේ කාපු සල්ලි ටික මතක් වෙනකොට දැන් මාසයක් විතර ජීවත් වෙන්න පුළුවන් ඒකේ. ඒ දීපු ඒ කියන්නේ කොරියන් අයගේ වැරද්දක් නෙමෙයි මගේ මොලේ නැතිකම. හරිද? සල්ලි අඳුර ගන්න බැරි හින්දා සෑහෙන මං වියදම් කරා සුද්ද වගේ ආපු මුල් සතියේ. ඊට පස්සේ තමයි තේරුනේ. හරිද? හරි. පාඩම පටන් ගමු අපි පළවෙනි එක කොරියානු සංඛ්‍යා ක්‍රමය. දැන් ඉතින් එකේ ඉඳන් 10ට ගණින්න කියලා දෙන්නයි යන්නේ මං. ඔන්න ගණින්න යන්නේ ආ. රයිට්. එකට කියනවා හනා කියලා. හනා. හරිද? පස්සේ අපි ඒකට හැමෝමත් එක්ක උච්චාරණය කරමු. එකට හනා කියනවා. දෙකට තුල්. ඔයාලට බය වෙන්න දෙයක් නෑ. මම මේ උච්චාරණය කරන එක සිංහලෙන් දාලා තියෙන්නේ. හොඳේ. එකට හනා කියනවා. දෙකට තුල්, තුනට සෙත්, හතරට නෙත්, ඊළඟට පහට තසත්, හයට යොසොත්, හතට ඉල්කොප්. අන්න දන්න වචනයක් ආව ළමයි. ඔයාලා නිකන් සතුටු නැද්ද එතකොට? සතුටුයි නේ? යොදොල්. අර මං කිව්වනේ කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ අංක 8ට කියන්නේ යොදොල් කියලා. අන්න. තේරුණාද? 8ට යොදොල්, 9ට අහොප්, 10ට යොල්. හරි මෙතනට වෙනකන් ඉමු ඈ. ඔතනට වෙනකන් අවසන් කරනවා. රයිට්. ඔතනට වෙනකන් අපි ඉගෙන ගත්තා. මොකද්ද? හනා. මම මෙතනින් ලියන්නම් එක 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 එක. හනා, තුල්, සෙත්, නෙත් මෙතන තියෙනවා. රයිට්. අපි කියමුද එකේ ඉඳන් 10ට? ඔන්න ගණින්න යන්නේ ඈ බහ තෝරනවා දැන් එකේ ඉඳන්. හරි කියමු අපි එකේ ඉඳන්. රයිට්. හොඳට සද්දෙට කියන්න ඕන ආ. හරි ගැම්මක් අල්ලමු ආ. හරි. හනා, හනා, තුල්, තුල්, සෙත්, නෙත්, අහොප්, මං දැක්ක K6 එකකුත් ඉන්නවා. කෙලින්ම හනා කෙලින් ආ තප්පරයක් කියන යොල් කියවුණා. K6 එකකුත් හිටියානේ. හරි හරි හොඳයි. හරිද? රයිට්. මතක තියාගන්න එකේ ඉඳන් 10ට ගණින විදිය තමයි ඔය. මිස් ඕක පාඩම් කරගන්නේ කොහොමද? නෑ නෑ මේවට කෙටි ක්‍රම නෑ. එතුවා මේ අංක 10 පාඩම් කරලා ලියලා හරි මතක තියාගන්න. ලියලා හරි නෙමෙයි ලිවිය යුතුයි අනිවාර්යයෙන්. ලියලා කියව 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 ලියලා හරි පාඩම් කරගන්න ඕන. ගෑනු ළමයින්ට වගේ ලස්සන ඔය බෝඩ් එකක් හරි මොනවා හරි කැලෙන්ඩර් කොලයක් හරි අරගෙන අංක 10 ලොකුවට ලියලා හරි තියාගෙන පාඩම් කරගන්න පුළුවන්. අපි මේ කරන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. මොකද්ද? චීන සංඛ්‍යා ක්‍රමය තාම පටන් ගත්තේවත් නෑ. අපි කරන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. 하나, 둘, 셋, 넷, 다섯, 여섯, 일곱, 여덟, 아홉, 열. හරිද? දැන් මම මේක ගැන කියනකොට අපි කියන්නේ කොහොමද ළමයි? හනා තුල් සෙත් නෙත් ක්‍රමය. හනා තුල් සෙත් නෙත් ක්‍රමය. ආ ඒ කියන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. 하나, 둘, 셋, 넷, 다섯, 여섯, 일곱, 여덟, 아홉, 열. ඔච්චරයි. අංක 10ට. දැන් මේක දැනගන්න ඕන ඉතුරු අංක ටික ගැට ගහ ගන්න. හරිද? දැන් එකේ ඉඳන් 10ට පුළුවන් නේ. දැන් එකපාර පුළුවන් වෙන්නේ නෑ. හරිද? අදම ඉගෙන ගත්ත ළමයි ටික ඔය අංක ටික හිමීට පාඩම් කරගන්න එකේ ඉඳන් 10ට කොහොමද ගණින්නේ කියලා. මේ අපි ඉගෙන ගන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. ඒකත් මතක තියාගන්න හොඳේ. තාම චයිනීස් එක නෙමෙයි. හරි. ඔන්න දැන් එකේ ඉඳන් 10ට හරි. හරිද? දැන් මම යනවා 11 ඉඳලා 20 දක්වා. 11 ඉඳලා 20 දක්වා උගන්වන්න. හොඳට අහගෙන ඉන්න ඕනේ හා. දැන් කීයද කොරියානු වෙලාව 11:40යි. හරිද? එතකොට ඒ සමහර ළමයින්ට නිදිමත එන්න පුළුවන්. කමක් නෑ හොඳේ නිදා ගන්න බෑ. ලංකාවේ ළමයින්ට නම් නිදිමත කොහෙද? අපි වගේ නම් රෑට උයනවා මේ ටයිම් එකට. දැන් හොඳට වැඩේ කරගන්න ඕන අනිවාර්යයෙන්ම. හොඳට අවධානයෙන් අහන් ඉන්න. මොකද මේ ට්‍රික් එක බැරි වුණොත් ඉතින් ඔයාලට මේක අමාරු වෙනවා. හරිද? රයිට්. දැන් මම යන්නේ අංක 11 හදාගන්න මුලින්ම. හරිද? 11 හදාගන්නේ කොහොමද? රයිට්. ඔන්න මං එක ක්‍රමයක් කියලා දෙනවා. හරිද? 10ට එකක් එකතු කරාමනේ ළමයි 11 වෙන්නේ. හරිද? ඉතින් මෙහෙමත් පුළුවන් මිස්. 9ට දෙකක් එකතු කරාමත් 11නේ. ඉතින් 8ට තුනක් එකතු කරාමත් 11නේ. එහෙම කතා කරන්න එපා. එහෙම කතා කරන්න එපා මාත් එක්ක. හරිද? මට පුළුවන් මම දන්නේ 10ට එකක් එකතු කරාම 11 වෙනවා කියලා විතරයි. හරිද? රයිට්. විහිළුවක් කරේ ආ. පුතේ හැම වෙලාවෙම කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ පුතේ සංඛ්‍යාවක් අපි ගොඩනගා ගන්නේ මතක තියාගන්න හැම වෙලේම ගුණාකාර වලින්. 10 ගුණාකාර, 20 ගුණාකාර, 30 ගුණාකාර, 40, 50, 60, 70, 80, 90 ගුණාකාර වලින් තමයි අංකයක් නිර්මාණය කරගන්නේ. මං කියපු දේ පැහැදිලි වුණේ නෑ, ඔන්න නැවත සැරයක් බලන්න. මට ඕනේ 12 හදාගන්න. මම 12 හදාගන්නේ පුතේ මට හදාගන්න තියෙන්නේ 10 ගුණාකාර නේ. ලේසිම විදිය තමයි 10 ගුණාකාර. 10ට දෙකක් එකතු කරාම 12යි. නිකමට හිතන්නකෝ මට 23 හදාගන්න ඕන කියලා අංක 23. ඒතර 23 හදාගන්න මම යොදා ගන්න ළඟම ගුණාකාරය තමයි 20ට තුනක් එකතු කරන එක. තේරුණාද? හිතන්නකෝ මට 56 හදාගන්න ඕන කියලා තාම ඉන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය. මට ගන්න ලේසිම ගුණාකාරය තමයි 50ට හයක් එකතු කරන එක. තේරුණාද? ඒ කියන්නේ අපි කොරියානු සංඛ්‍යා ක්‍රමයේ යටතේ එකේ ඉඳන් 10ට ඉගෙන ගත්තනේ. හනා තුල් සෙත් නෙත් තසොත් යොසොත් ඉල්ගොප් යොදොල් අහොප් යොල්. හරිද? අවුලක් නෑ. දැන් 10ට කියන්නේ යොල් කියන එක ඔයාලා දන්නවා. ඔන්න මං ලියනවා උඩින්. 10ට කියන්නේ යොල්. හරිද? හරි ඔන්න එකතු කරනවා. එකට මොකද්ද කියන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ? හනා. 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 හරි. හනා කියලා කියනවා. එහෙනම් ඔයාලා නිකමට හිතලා කියන්නේ 11ට මොකද්ද කොරියානු සංඛ්‍යා ක්‍රමය යටතේ කියනවා? යොල් හනා. යොල්. 아, 그래? 열 하나. 그렇지. 열 하나. හරිද? එතකොට 선생님 ඕක බැරිද අර මම කිව්වා වගේ සොරි අහොප් තුල් කියලා කියන්න. අහොප් තුල්. ඉතින් හරි නවයට දෙකක් එකතු කරාම 11යි නේ. අහොප් තුල්. බැහැ. බැහැ. මම ගන්නෙ ගුණාකාර විතරයි. එතනින් එහාට කතා කරන්න එපා. ගුණාකාර විතරයි ආ. නෑ නෑ අපිට උගන්වන්නේ පුතේ හැම වෙලාවෙම ගුණාකාරයෙන් ගන්න කියලා. හරිද? රයිට් ඔන්න බලා ගන්න. එහෙනම් දැන් අපි 20 ගණන් ඒවා පැත්තක තියලා. තාම හරිද? 20 ගණන් ටික පැත්තකින් තියලා අපි බලමු මේ ටික හැදෙන විදිය. හොඳේ? හැම වෙලේම මතක තියාගන්න මේක ගන්නෙ ගුණාකාර වලින්ම පමණයි. මං නෝට් එකකුත් දෙන්නම්. ඔයාලට හොඳ දැනුමක් තියෙනවා. නමුත් කමක් නෑ අපි ලියාගමු මේක ඈ නෝට් එක දෙනවා. 12 හදාගමුකෝ. 12 හැදෙන ළඟම ගුණාකාරය 10ට දෙකක් එකතු කරා. එහෙනම් මට කියන්න මේක උච්චාරණය වෙන විදිය. කියන්න. යොල් යොල් තුල්. යොල් තුල්. කොහොමද උනේ? 10යි 2යි එකට එකතු කරා. යොල් තුල්. යොල් තුල්. 11 නම් යොල් හනා. ඒකට කියන්නේ හනා කියලා. 10ට කියන්නේ යොල්. 10යි 1යි එකට එකතු කරාම යොල් හනා. 12ට 10යි 2යි එකතු කරාම 12යි යොල් තුල්. එහෙනම් 13 කියන්න මට. 13. යොල් යොල් සෙත්. යොල් යොල් සෙත්. හරි. සෙත්. යොල් සෙත්. ඇයි? 10ට තුනක් එකට එකතු කරා. 10ට තුනක් යොල් සෙත්. එහෙනම් අපි කියගෙන යමු. යොල් හනා යොල් තුල් යොල් සෙත් 14. යොල් යොල් සෙත් යොල් නේ යොල් තසොත් තසොත් යොල් යොසොත් යොල් යොදොල් යොල් අහොප් යොදොල් යොල් යොසොත් 16. යොල් හනා යොල් යොදොල් යොල් යොදොල් යොල් අහොප් ඔන්න 19 වෙනකන් ඕකේ. සමුල් සුමුල් හනා. ආ හෝ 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 මං දන්නවා දන්නවා. හරි හරි හරි. අපි මේ යොක් එකෙන් බහිමු ඈ ටිකක් බහිමු. අපි පොඩ්ඩක් රෙස්ට් එකක් අරගෙන යන්න ඈ. නැත්තම් හෝ කාල කෙලින්ම කියන්නේ දැන් සෝල් ඉඳන් බූසාන් යන ට්‍රේන් එකේ මැද නවත්තනවා පංජු තේගු නවත්තනවා. කෙලින්ම සෝල් ඉඳන් කෙලින්ම ඩිරෙක්ට් බූසාන් යන්නේ නෑ හරිද? හරි අපි තේගු නවත්තමුකෝ දැන්. හරිද? යොල් ඉල්ගොප් යොල් යොදොල් යොල් අහොප්. අන්න දැන් කොහොමද ආවේ මං නැවත සැරයක් කියලා දෙන්නම් ආ. පුතේ 10 කියන්නේ ආ. 10ට එකක් එකතු කරා. 10ට දෙකක් එකතු කරා. 10ට තුනක් එකතු කරා. දැන් ඔයාලා 10ට කියන එක දන්නවනේ යොල් කියලා. හරිද? එකේ ඉඳන් 10ට කියන අංක ටිකක් දන්නවා ඔයාලා. හනා, තුල්, සෙත්, නෙත්, තසොත්, යොසොත්. ඕ 10 ගුණාකාරයට පුතේ ඔය ටික දාගෙන යන්න තියෙන්නේ. යොල් හනා, යොල් තුල්, යොල් සෙත්. ඒ තමයි 10 11 ඉඳලා 19 දක්වා හදාගන්න විදිය. ඔන්න. මං නැවත සැරයක් කියනවා. එකේ ඉඳලා 10ට. 하나, 둘, 셋, 넷, 다섯, 여섯, 일곱, 여덟, 아홉, 열. ඕකේ. දැන් මම ගණන් කරනවා 11 ඉඳලා 19ට. 열하나, 열둘, 열셋, 열넷, 열다섯, 열여섯, 열일곱, 열여덟, 열아홉. හරි. 열아홉. හරිද? දැන් එහෙම කියලා 10 ධන 10 කියලා යොල් යොල් කියන්නේ නෑ 20ට හොඳේ. හරිද? ඉතින් හරි නේද? ලේසිම 10 ගුණාකාරය නේද? ගත්තා. යොල් යොල් 20යි. ඔයාලා දන්නේ නෑ මම හදපු සංඛ්‍යා ඉගෙන ගන්න කාලේ. සේන රජතුමා එහෙම දැනගත්තොත් මම හදපු සංඛ්‍යා ආයේ මට කොරියානු භාෂාව කොරියාව ඇත්ත බලාගෙන එන්න දෙන්නේ. මං එහෙම හොඳ හොඳ සංඛ්‍යා හැදුවා ඒ කාලේ විහිළුවටත් එක්ක. හරිද? එහෙම බෑ යොල් යොල් කියන්න. හරිද? ආ රයිට්. ඔන්න එහෙනම් එකේ සිට 19 දක්වා ආපු රටාව දැන් ඔයාලා දන්නවා. කොහොමද කියලා. එකේ සිට 19 දක්වා. මම දැන් දෙනවා මේක තේරුනේ නැත්තම් එකේ සිට 19 වෙනකන් ආපු විදිය මට තේරුන්නේ නෑ. කිසිම ප්‍රශ්නයක් නෑ ආ. කිසිම ප්‍රශ්නයක් නෑ අහන්න. පොඩ්ඩක්වත් ලැජ්ජ වෙන්න එපා. එකේ සිට 19 වෙනකන් ආපු විදිය මට මිස් තේරුනේ නෑ. වෙන්න පුළුවන්. අපෝ කිසි ප්‍රශ්නයක් නෑ. 질문 කොරියානු භාෂාවෙන්. 질문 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 කියලා කියන්නේ ප්‍රශ්න වලට. ප්‍රශ්න. ප්‍රශ්න. මං අහන 혹시 ඒකත් වචනයක් කමක් නෑ. පස්සේ කියලා දෙන්න හිටපු එක. 혹시 නිතරම මේ වචනේ මට ඉස්සරහට කියවෙන්න පුළුවන්. 혹시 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 කියන්නේ මොකක්ද දන්නවද පුතේ? නිකන් අර අපි සමහර වෙලාවට කොරියන් අයත් එක්ක කතා කරනකොට පොඩ්ඩක් එක්ස්කියුස් කරන්න. අර පොඩ්ඩක් සමා වෙන්න වගේ කියන පොඩ්ඩක් 혹시 කියන වචනේ පාවිච්චි කරනවා. අර බැරි වෙලාවත් කියන අදහස වගේ තමයි 혹시 වල ප්‍රධානම අදහස. මං ඔයාලගෙන් අහනවා 혹시 질문이 있어요? බැරි වෙලාවත් ඔයාලට ප්‍රශ්නයක් තියෙනවද කියන වගේ අදහස. 혹시 කියලා කියන්නේ අර බැරි වෙලාවත් එහෙම නැත්තම් සමහර වෙලාවට දෙන සමහර විට කියනකොටත් 혹시 කියලා පාවිච්චි කරනවා. දැනට වචනය මතක තියාගන්න. දැන් මම ඉස්සරහට කොරියන් කතා කරනකොට ඔය වචනේ ගොඩාක් තැන්වල යෙදෙනවනේ. මං එතකොට කියන්නම් කොහොමද මේ ඔයකේ අදහස ඇවිල්ලා තියෙන්නේ කියලා. දැන් හිතන්නකෝ මං කොරියන් කෙනෙක්ගෙන් පාරක් අහනවා. මම ගිහිල්ලා එහෙම නිකන් 혹시 කියලා පොඩ්ඩක් ටිකක් මේව කරලා පොඩ්ඩක් සමා වෙන්න පොඩ්ඩක් එක්ස්කියුස් කරලා 혹시 이거 어떻게 가는지 알아요? මේ මෙතන කොහොමද යන්නේ කියලා දන්නවද? අන්න එහෙම. පොඩ්ඩක් අර එක්ස්කියුස් කරනකොට කොරියන් කට්ටිය 혹시 කියන වචනේ පාවිච්චි කරනවා. මම මතක තියාගන්න. 질문 තියෙනවා නම් අහන්න ඕන. හොඳේ. මගේ පන්තිවල මං ඕගොල්ලන්ට දෙන පළවෙනිම නිදහස තමයි ප්‍රශ්න තියාගෙන ඉස්සරහට යන්න එපා. ඒක අංක 1. මං කැමතිත් නෑ ඒකට. මොකද මම දන්නවනේ මම ඉගෙන ගත්ත විදිය. මම ඉගෙන ගත්තෙත් ඔන්ලයින් පන්ති වල ඉන්නේ කොරියා ලංකාවේදී. හරිද? කොරියාවට ඇවිල්ලා කොරියන් ගුරුවරුන්ගෙන් තමයි කොරියන් ඉගෙන ගත්තේ. මට ප්‍රශ්න විතරයි පුතා තිබුණේ. අයියෝ මේක මොකද්ද මේක මොකද්ද? කොරියන් අයගෙන් ඇහුවට ඉතින් ඒගොල්ලන්ට ඉතින් ලොකුවට එක්ස්ප්ලেইන් කරන්නත් බෑ. හරි ඒක එක්ස්ප්ලেইන් කරත් ඒක එක්ස්ප්ලেইන් කරන්නේ මොන උර්දු භාෂාවෙන්ද නෑනේ කොරියන් වලින්නේ. ඒක තාම ඉගෙන ගමන් ඉන්නකොට ඒක තේරෙන්නේ නෑ මට. මොකද්ද කියන්නේ කියලා. ඒක නිසා මේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕගොල්ලන්ට විශේෂයෙන්ම ලංකාවේ දරුවෝ කොරියාවේ ඉන්න අයත් එහෙමයි. ලංකාවේ ළමයින්ට කොරියන් අයවත් අර නිතර නිතර ඇහෙන්නේ නැති නිසා භාෂාව ඔයාලට අහන්න තියෙන්නේ මගෙන් විතරයි ප්‍රශ්නයක්. ඒ හින්දා අහන්න. හරිද? මොකද මේ කට්ටිය නිදිද? නැත්තම් මේ ඔක්කොම මේ වීඩියෝ නැත්තේ කැත අය. මම සලකන්නේ එහෙම. පට්ටම කැත අය තමයි මේ වීඩියෝ නැත්තේ. බලන්නකො මේ කැත ළමයි ගොඩ. අයියෝ. ලස්සන අය විතරයි වීඩියෝ ඇවිල්ලා ඉන්නේ ආ. බලන්නකො මේ ඉන්න ළමයින්ගේ ලස්සන. ෂා. දැක්කම මට පන්ති නවත්තන්න හිතෙන්නේ නෑ. ඒ තරම් ලස්සනයි. හරිද? වීඩියෝ එන්න පුළුවන් අය එන්න. මං ඔය හැමෝම කෙනා දිහා බලන් ඉඳ මට පේනවා මේ ළමයා වැඩ කරන. දෙනවා ඈ අවසාන දිනුම් ඇදීමේ iPhone එකක් දෙනවා ඔය කිය විහිළු කර කර ඉඳලා කොහොමද? හැමදාම වීඩියෝ ඔන් කරලා හැමදාම ලයිව් ක්ලාස් අහපු ළමයා තෝරලා iPhone එකක් දුන්නොත්. මගේ එක හරි කියන්නේ මේක දීලා මං එන ඊළඟ අලුත් ෆෝන් එක හරි ගන්නවා ඈ. මේක ඔයාලට දීලා. හරිද? විහිළුවක් කරේ ආ පන්තිරේ ඉන්න පුළුවන් අය ඉන්න වීඩියෝ ඔන් කරලා. හරි. දැන් ඔන්න එකේ ඉඳන් 19 වෙනකන් හරිනේ. එකේ ඉඳන් 19 වෙනකන් හරි. දැන් ඔයාට ඕන 20 ඉඳනුත් ඔය වැඩේ කරන් යන්න. 21, 22, 23, 24 දැන් 1 2 3 4 කියන අංක ටික දන්නවා. ඒක වෙනස් වෙන්නේ නෑ. දැන් අපිට එහෙනම් වැඩේ අල්ල ගන්න නම් 20ට මොකද්ද කියන්නේ? 30ට මොකද්ද කියන්නේ? 40ට මොකද්ද කියන්නේ? 50ට, 60ට, 70ට, 80ට, 90ට, 100ට මොකද්ද කියන්නේ කියන එක දැනගන්න ඕන කොරියන් වලින්. තේරුණාද? ඕක දන්නවනම් 20යි 1යි 21යි. 30යි 2යි 32යි. 10ට කියන්නේ යොල් නම්, දෙකට කියන්නේ තුල් නම්, යොල් තුල් කියන්නේ 12 වුණා. එහෙනම් 20යි 2යි එකතු වුණාම නම් 22 හැදෙන්නේ. 20ට කියන එක අපි හොයාගන්න මොකද්ද කියලා. දැන් 1 2 3 4 කියන එක කොහොමද දන්නවනේ. එහෙනම් දැන් ඉගෙන ගන්න යන්නේ 10 ගුණාකාර ටික. 10 20 30 40 50 60 70 80 90 100. ඔය ටික පුළුවන් කියන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමයෙන් පුළුවන් කියන එක. හරිද රයි? අපි බලමු ආ. මෙන්න හැමදාම වරද්දන වචනේ. මට කියන්නේ 10ක් ගත්තොත් 9ක්ම කියන්නේ මෙන්න මේක වැරදි විදියට ආ. පුතේ 20ට කියන්නේ පුතේ සමුල් නෙමෙයි ආ. සමුල්. ඒ කියනවා. සමුල් කියන්නේ නෑ. මේ කියන්නේ සමුල්. අර සමුල්, සමුල්. ඔයාලා උච්චාරණය කරන මේ වචනේ සමුල්. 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 පුංචි, සමුල්. හරිද? Very good. සමුල් කියලා කියන්නේ සමුල් නෙමෙයි ආ, සමුල්. හරිද? ආ. දැන් මම මේක පටන් ගන්නකොට කියන්නේ පුතේ මේ 10 සිට 100 දක්වා 10 ගුණාකාර ටික ඔයාලා පාඩම් කරගන්න ඕන. අරක කොහොමත් එකයිනේ හනා තුල් සෙත් නෙත් එක. හරිද? 10 ගුණාකාර ටික ඔයාලා පාඩම් කරගත්තා නම් ඒකේ ඉඳන් 100 වෙනකන් නන් ස්ටොප් කියන්න පුළුවන් ඔයාලට. කිසිම අවුලක් නෑ. ගුණාකාර 10 විතරයි මතක තියාගන්න ඕනේ. හරි. 10ට කියන්නේ යොල්, 20ට ස්මුල්. ඕකේ? 30ට සොරන්. සොරන්. 30ට සොරන්. ඕකේ? 40 මාහන්. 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 ඕකේ? 50 ස්වීන්. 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 50ට කියන්නේ ස්වීන් කියලා. 60 යේසුන්. යේසුන් කියලා කියනවා 60. දැන් මට මේ මෙතන ඉඳන් ආ මේ 60 70 80 90 ළමයි ටිකක් දැන් නුහුරුයි. ඇයි දන්නවද? මේවා වැඩි පාවිච්චි වෙන්නේ නෑ නේ ළමයි අපට. දැන් උපරිම අපි ගන්නෙ මේ ඇත්තටම මේ හනා තුල් සෙත් නෙත් ක්‍රමය ගන්නෙ ගොඩක්ම අපි වයසක් කියනකොට. නැත්තම් වෙලාවක පැය ගාන වගේ කියනකොට. උපරිම ගන්නෙ ඔය වගේ අවස්ථාවල විතරයි. එතකොට මේ 60 ගණන් 70 ගණන් 80 ගණන් 90 ගණන් එන්නෙම නැති තරම් අපිට පාවිච්චියට එළි එන්නෙම නෑ. දැන් මේ යේසුන් ඊරන් යොදන් අහන් වගේ කියනකොට ටිකක් අවුල්. එයා අර නිකන් නూరు ගතියක් දැනෙනවා. ඔන්න 60ට කියන්නේ යේසුන් කියලා. ඒ මේක ඉල්හන් නොවි කොහොමද මේක ඉරන් උනේ? අන්න ප්‍රශ්නේ ඊළඟට. පුතේ 70 කියන එක ලියන්නේ මෙහෙම හොඳේ ඉල්හන් කියලා. හැබැයි ඒක උච්චාරණය කරන්නේ කොහොමද දන්නවද පුතේ? මෙන්න මෙහෙම. ඊරන් විදියට තමයි උච්චාරණය වෙන්නේ. ඇයි දන්නවද? ඉස්සරහට අපි මේ පාඩම් ඉගෙන ගන්නවා. පුතේ මේ හයන්න නැහැ කියලා හිතාගෙන තමයි අපි උච්චාරණය කරන්නේ. හයන්න නැති වෙනවා. ලයන්න යනවා හයන්න තියෙන තැනට. තේරුණාද? දැන් අර අපේ ළමයි කිව්වේ ඇයි මිස් එහෙම වෙනස් වෙන්නේ කියලා. තේරුණාද? හැම වචනයක්ම නෙමෙයි පුතා කොරියානු භාෂාවේ හොඳ. හැම වචනයක්ම නෙමෙයි. සමහර වචන තියෙනවා ලියන්න එක විදියකට උච්චාරණය කරන්න එක විදියකට. ඔන්න බලන්න පොඩ්ඩක්. ඔයාලට ලේසි ඉල්හන් කියන එකද ඉරන් කියන එකද? ඉර. ඉර. ඉරන් ටිකක් කියලා බලන්න. ඉල්හන් කියන පොඩි ඉෆෙක්ට් එකක් දෙන්න ඕන ඔයාලා. ඉරන් කියන්නේ නේ. ඉරන්. ඉරන් ඉරන්. දැන් ටිකකට කලින් කියලා දුන්න වචනේ අක්කා අක්කා දැන් දන්නව නේ? ගෙදර අක්කා නෙමෙයි ආ. ආ ටිකකට කලින්. ටිකකට පස්සේ නා. ඉත්තා. ඉත්තා. ඉක්කා යවනවා මං නැත්තම් කිව්වේ නැත්තම් හරිද? මං දැන් එදා වෙලාව අරන් කියලා දුන්නේ අක්කා ඉත්තා ඈ. හරිද? ආ ඉත්තා කියලා කියනවා හොඳේ. ආ දැන් මම අක්කා වචනයක් කියලා දුන්නා මේ අමතනවා සම්බන්ධ කරගන්නවට කියන වචනේ. මතකද? අපි ලිව්වේ. යොන් ලක් හදා කියලා. බලන්න අමාරුයි ඒක එහෙම කියන්න. යොන් ලක් හදා අමාරුයි. හැබැයි අරක ලේසි. යොල්ලක් හදා. යොල්ලක්. යොල්ලක්. යොල්ලක් ලේසි. යොන් අල්ල යන්න කියන්න කිව්වොත් අමාරුයි. ටිකක් ගැඹුරු හඬින්. නේද? ගැඹුරු හඬින් කියන්න වෙනවා එහෙම වුණොත්. හරිද? එහෙම බෑ ආ. ඒ හින්දා මේ සමහර වචන විතරයි පුතා. සමහර වචන විතරක් කොරියානු භාෂාවෙන් ලියන්නේ මේ විදිය වුණාට උච්චාරණය වෙන්නේ මේ විදියට. හොඳේ? හරි. ඔන්න එහෙනම් 60ට යේසුන්, 70ට ඉරන්, 80ට යොදන්, 90ට ආහන්. ආහන්. රයිට්. අපි බලමු ආයේ. යොල් 10ක් ලියන්නම්කෝ. 하나, යොල් අය අය යොල් අපි 10 ගුණාකාර ටික කියමු. යොල්, 스물, 서른, 마흔, 쉰, 예순, ඉරන්, යොදන්, අහන්. ඔන්න මම මෙතනටම දාන්නම් මේක. 백, පෙක්. 그렇지. 100ට කියන්නේ පෙක් කියලා. එහා පැත්තේ ඇත්තේ මෙතන නැති හින්දා ටියුට් එකට ඔව් එහා පැත්තට ගිහිල්ලා ඇති පෙක් එක. ඔයාලගේ ටියුට් එක නම් එක දිගට ඇති. 100ට කියන්නේ පෙක් කියලා. පෙක් පෙක් පෙක්. හරිද? අපි කොච්චර ආසද මෙන්න මෙහෙම පඩියක් ගන්න නේද? මේ වගේ ඒවා ඩබල් වෙලා වගේ එන පඩි. ඩබල් ට්‍රිබල් කොරියාවේ ළමයින්ට තේරෙනවා මොකද්ද මේ කියන්නේ කියලා. හිතන්නකෝ ඩබල් ට්‍රිබල් වෙලා එන පඩියක් ගන්න. හරිද? පුතේ මොකද මේ වොන් කියලා මං දාලා තියෙන්නේ? ඉස්සරහට මං කියලා දෙනවා. වොන්. වොන් වොන්. කොරියානු ඔයාලා මුදල්, හිත හීන හොයාගෙන යන මුදල්. ගමනේ කියලා එන්නේ. ප්ලේන් එකේ නැගලා මොනව හොයන්නද? මේව හොයන්න තමයි එන්නේ. වොන් හොයන්න. කොලේ, හරිද? මං හූන කිව්වා වගේ කියන්නම්. හරිද? කියන එක නෙමෙයි. හූන කිව්වා වගේ දෙයක් කියන්නම් ඈ. හරිද? දැන් ඔයාලට ලංකාවේ ඉන්නකොට විශේෂයෙන්ම ගෑනු ළමයින්ට ඇතුළු ඔයාලට ප්‍රශ්න ඇත්තේ රුපියල් 5000 නෑ 10000 20000 30000 මොනවා ලක් උපරිම ලක්ෂයට අඩු ප්‍රශ්නේ තියෙන්නේ. මං හූන කිව්වා වගේ දෙයක් කියන්නම්. දැන් ඔයාලා කොරියාවට එනවනේ සියලු ප්‍රශ්න විසඳ ගන්න. ඔයාලට අවුරුද්දක් වගේ යනකොට ඔයාලට ඇති වෙන්නේ ලක්ෂ 10 පහළ ප්‍රශ්න ළමයි. ඔයාලා මාර සල්ලිකාරයෝ ආ. කියන්නේ මචං මේ වෙලාව ලක්ෂ 10ක් මට දැන් එන්නේ නෑනේ මචං විද්‍රෝය. ඒ කියන්නේ එහෙම කියනවා කියන අපිට අඳුර ගන්න පුළුවන්. කාලයක් කොරියාවේ ඉන්න අයියා කෙනෙක් කියලා. මචං ලක්ෂ 25 මේ වෙන්නේ නෑනේ මචං. බලපංකෝ මාර කේස් එකේ. හරිද? එහෙම තමයි, එහෙම තමයි. හම්බ කරන්න ඕනේ ඇවිල්ලා හරිද? මං හැමදාම කියනවනේ මේ ඉගෙන ගන්නවා වගේම මම දන්න හැමදේම මං ඕගොල්ලන්ට කියලා දෙන්නම්. මේ ඉස්සරහට මං තවත් දැනුවත් කරනවා. මෙතන ඉන්න කවුරුත් දරුවෝ නිකන් ඇවිල්ලා කොරියාවෙන් යන්න බලාගෙන ඉන්න එපා පුතේ. දැන් මේකේ ඉන්නවා කොරියාවේ F visa, ඒ කියන්නේ ඩිපෙන්ඩ් වීසා ඉන්න දරුවෝ ඉන්නවා. කොරියාවට කවදා හරි ඉගෙන ගන්න එන්න බලාගෙන ඉන්න ළමයි ඉන්නවා. ඉස්සරහට මාස්ටර්ස් වෙන්න පුළුවන්, PhD ඊට පස්සේ කොරියාවට වර්ක් වීසා එන්න ඉන්න ළමයි ඉන්නවා. ඔයාලට හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම තියෙනවා කොරියාවේ. තේරුණාද? මේ නිකන් හිතන්න එපා මේ ටොපික් විභාගේ තමයි ජීවිතේම කියලා. නෑ. පොඩි පොඩි එක්සෑම් තියෙනවා නිකන් උදාහරණයක් විතර ලීගල් ඉන්ටර්ප්‍රිටර්ස්ලා විදියට. ඒ කියන්නේ පොඩි භාෂා උපදේශනයක්. ළමයි මුකුත්ම කරන්න නෑ. පොඩි එක්සෑම් එකක් තියෙන්නේ. ඒක පාස් වුණා නම් ලයිසන් එක ගත්තා නම් සාමාන්‍යයෙන් පැය 15ක කෙනෙක් වැඩ කරන පඩිය පැය දෙකට තුනට ගන්න කට්ටිය ඉන්නවා කොරියාවේ ගිහින්. ඉතින් මම මේ දරුවන්ට කියන්නේ විශේෂයෙන්ම ගැහැණු පිරිමි භේදයක් නැතුව එන්න ඉන්න ළමයි අර තමන්ගේ ටාගට් එක අඩු කාලයකින් දෙයක් කරගෙන ලංකාවට යන්න නම් එන්න දවසේ ඉඳලා පොඩ්ඩක් මහන්සි වෙලා වැඩ කරන්න බලාගෙන එන්න. තේරුණා නේද? ක්‍රම තියෙනවා. මම ඩිපෙන්ඩ් වීසා ඇවිල්ලා ඉන්නේ කියලා ඔයාගේ මේ කොරියාවේ හැමදාම ගියසට වෙලා ඉන්න ඕනේ නෑ. තමන් විභාගයක් දාගත්තා නම් තමන්ට වෙන වීසා එකක් මාරු කරගෙන හොඳ තැනකට යන්න පුළුවන් කොරියාවේ. එකම දේ ආවට පස්සේ මුල් මාස දෙක තුන ලංකාවට යන්න හිතෙයි. මොන කරුමයක්ද මේ කරගත්තේ කියලා හිතෙයි. ඒත් පොඩ්ඩක් අල්ලගෙන ඉන්න. තමන් දෙමාපියෝ වියදම් කරලා එන්නේ, තමන් වියදම් කරලා එන අය ඉන්න පුළුවන්. ඒත් පොඩි ටාගට් එකකට වැඩ කරන්න. හරිද? අනිත් එක අංක එක මේවා කොච්චර ඉගෙන ගත්තත් වැඩක් නෑ. තමන්ගේ සේෆ්ටි එක ගැන ඔයා හිතන්නේ නැත්තම්. හරිද? ඔයාලා කොරියාවට එන සියලුම දෙනා නුපුහුණු ශ්‍රමිකයෝ. හොඳේ? පුහුණු අය එන්නේ නෑ කවුරුත්. කවුරුත් ගෑල් ළමයි මෙතන වෙල්ඩින් කෝස් කරන අය ඉන්නවද? වෙල්ඩින් කරලා CNC අර බට පුච්චලා එන අය ඉන්නවද? එහෙමනම් ඔන්න පුහුණු ශ්‍රමිකයෝ ඈ. පුහුණු ශ්‍රමිකයෝ. මේ ගෙදර අම්මා ගෙන පොලේ ගෙන බෑග් එකකට උස්සපු නැති ළමයි. හරිද? මේසන් හැන්දක්වත් අනපු නැති ළමයි මෙහෙට ඇවිල්ලා එකපාර කම්පැනි වල වැඩට යනවා. අරබයිත් කරන්න. අරබයිත් ඒ වචනේත් මං කියලා දෙන්නම්කෝ. ආ ර බා යි ත අරබයිත්. අරබයිත් කියලා කියන්නේ පුතේ පාර්ට් ටයිම් ජොබ් වලට ලියා ගන්න. පාර්ට් ටයිම් ජොබ්. ටොපික් විභාගේ එනවා මේ වචන ඈ. අරබයිත්, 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 අරබයිත් කියලා කියන්නේ අපි කියනවා මේ ඇරබයිට් කරනවා කියලා කියන්නේ අපේ ලංකාවේ කට්ටිය. ඇරබයිට් එකක්. ඇරබයිට් කියලා කියන්නේ අරබයිත් පාර්ට් ටයිම් ජොබ්. ඔවා කරන්න එපා නැත්තම් කොහෙන් සල්ලි හම්බ වෙන්නේ? මෑතකම උදාහරණයක් කියන්නම්. ඒ කියලා පැහැදිලි කරලා මේ පාඩමට යන්නම්. මොකද මට ටක් ගාලා මේක ඉවර කරන්න පුළුවන් ඕන නම් නමුත් ඔයාලා ඉගෙන ගන්නවා වගේම මේ දේවලුත් දැනගෙන ඉන්න ඕන. කොරියාවට වගේ එනවා නම් මෑතම උදාහරණය අපේ ක්ලාස් එකේ පස්වෙනි කණ්ඩායමේ ස්පෝකන් එකේ ඉන්න හැමදාම පන්ති එන ළමෙක්. සංජු කියලා හැමදාම රෑ 10ට ඔෆ් වෙන්නේ 10:00 පන්තියට එනවා. හැමදාම. දැන් සති දෙකක් වෙනවා වැඩ කරනකොට එයා පරිස්සම් ඈ එයා පරිස්සම්. කොහේවත් ඉන්න මෝඩයෙක් ඔෆ් කරලා තිබ්බ මැෂින් එක එයා සුද්ධ කර කර ඉන්නකොට ඇවිල්ලා ඔන් කරලා. දැන් ඒ දකුණු අතේ මහපට ඇඟිල්ල සම්පූර්ණයෙන්ම කැපිලා ගියා. හරිද? එතකොට මම මේ පාඩම කියන්න හේතුව එකම දේ මං ළමයින්ට මෙච්චර කල් කිව්වේ ළමයි ඔයාලා වැඩ කරනකොට හොඳ පරිස්සමෙන් හොඳට හැමදේම හොඳට බලන්න හොඳ පරිස්සමෙන්. දැන් ඒක විතරක් මදි පුතේ. තේරුණාද? කොහේ හරි ඔයාගේ අවට මෝඩයෙක් හිටියොත් ඔයාට දුක් විඳින්න වෙනවා අන්තිමට. ඒ හින්දා වැඩ කරන්නේ එන්න ඉන්න ළමයි දැනට කොරියාවට ඇවිල්ලා ඉන්න දරුවෝ වැඩ කරනකොට හැම වෙලේම තමන්ගේ වටපිටාව ගැන හොඳ අවධානයකින් ඉන්න. විශේෂයෙන්ම ගෑනු ළමයි තනියම වැඩ කරන්න යන්න එපා. තේරුණා නේද? තමන්ට බැරි නම් ඉස්සරහට මේවා මං කියලා දෙනවා. තමන්ට බැරි නම් කෙලින්ම අපි කොරියානු භාෂාවෙන් මට බෑ කියලා කියන්නේ මුත්තයෝ කියලා කියන්න පුරුදු වෙන්න. මුත්තයෝ. තමන්ට බැරි නම් කොරියන් කෙනෙක්ට ඔයාට මුත්තයෝ කියලා කිව්වොත් ඉගෝ මුත්තයෝ. ඉගෝ මුත්තයෝ. ඒ කියන්නේ මට බෑ කියලා කියන්නේ. එතකොට එයා ආයේ ඔයාට ඒක බල කරන්න යන්නේ නෑ. මුත්තයෝ, මුත්තයෝ, මුත් හේයෝ, මුත් හේයෝ. මුත්තයෝ කියන්නේ බැහැයි කියන එක කියන්නේ. බැහැයි කියන එක. හරිද? මුත්තයෝ කියන්නේ බැහැයි කියන එක. පොඩි වචනයක් මං ඉස්සරහට එකතු කරනවා. චල්මුත්තයෝ කියලා. චල්මුත්තයෝ. හරිද? මුත්තයෝ කියන්නේ කොටින්ම බෑ කියලා කියන්නේ. හරිද පුතේ? චල්මුත්තයෝ කියලා කිව්වොත් චල් කියන්නේ පුතේ හොඳට ටිකක්. හොඳ කියන අදහස. චල්මුත්තයෝ කියන්නේ හොඳට බෑ කියලායි කියන්නේ. හොඳට බෑ. අර ඒ කියන්නේ මට එච්චර බෑ. ටිකක් විතර පුළුවන් කියන අදහස. හරිද? ටිකක් විතර පුළුවන්. සොන්සෙන්නිමන් යොරි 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 කියන්නේ උයනවා. චල්මුත්තයෝ. මට උයන්න බැහැ එච්චර. හරිද? මුත්තයෝ කියලා කිව්වොත් කොටින්ම බෑ. දැනට මතක තියාගන්න ඔය වචන දෙක. මුත්තයෝ නම් මට කොටින්ම බෑ. සොන්සෙන්නිම් සුයොංල් මුත්තයෝ. සුයොං කියන්නේ පුතේ පීනනවා, ස්විම් කරනවා. මට ළමයි පීනන්න බෑ. ඒ කොටින්ම බෑ. හරිද? චල් මුත්තයෝ කිව්වොත් මට එච්චර බෑ. එච්චර බෑ. 선생님 저는 한국어를 잘 못해요. මට කොරියන් එච්චර බෑ. ආ 그래? කමක් නෑ තාම ඉගෙන ගන්න ඕනේ. ඔන්න ඔයාට මෙහෙම කියන්න ඕන. මිස් මම සුපිරියා. මට හොඳට පුළුවන්. කොහොමද කියන්නේ? චල්හෙයෝ කියලා කියන්නේ. චල්හෙයෝ. චල්හෙයෝ. දැන් අපි ඉගෙන ගන්නේ චල්හෙයෝ කියලා කොරියන් අය කියන්නේ කොහොමද නේද? චරේ චරේ. චරන්දා කියන්නේ. ආ චරන්දා. ආ ඒ භාෂාව වෙනස් වෙනවා කතා කරන එකේද. කොරියාවේ ඉන්න අය ඇහෙනවනේ කියනවා. ආ චරේ චරේ චරේ. සජන්නින්ගෙන් ඉල් චරේ කියලා අහගන්න පුළුවන් වැඩ සුපිරි. ආ හොඳයි ආ ගොඩ. ඉල් චරේ. චල්හෙයෝ කියන එක පුතේ චරේ චරේ කියලා කියන්නේ කෙටි කරලා කියන්නේ චරේ චරේ. චරේ කියන්නේ හොඳයි කියන එක. චල්හෙයෝ චල්හෙයෝ. ඔන්න දැන් වචන තුනක් කියලා දුන්නාද? මුත්තයෝ කියන්නේ කොටින්ම බෑ. චල් මුත්තයෝ කියන්නේ ටිකක් විතර මට එච්චර බෑ. අර එච්චර බෑ ටිකක් විතර පුළුවන් හැබැයි එච්චර බෑ. චල්හෙයෝ නම් සුපිරියට පුළුවන්. සුපිරියටම පුළුවන්. හරිද? දැන් මෙතන කවුරුද 선생님 한국어를 잘해. 한국어를 잘해 අම්මා. නියමයි එහෙම ඉන්නවා නා 선생님 මට කොරියන් ආයේ දන්නවනේ ඉතින්. හරිද? එහෙම ඉන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ඒක මම දැන් මේ කියලා දෙන්න හේතුව තේරුණා නේද? අද කිව්ව එක මං හොඳට ඔළුවට දාගන්න දරුවෝ විශේෂයෙන්ම ගෑනු ළමයි එහෙම. බොහොම පරිස්සම් වෙන්න ඕනේ. දැන් අද ඒ ළමයාගේ දැන් හොස්පිටල් එකටත් කතා කරා. ඒ කම්පැනියෙන් බලන්නෙත් නෑ. ඔන්න වැඩේ ආ. කම්පැනියෙන් බලන්නෙත් නෑ. අනතුරට පත් වෙච්ච. ඔයාලා දන්නවද කම්පැනියෙන් හොස්පිටල් එකට කියලා තියෙන්නේ නෙන්ජංගෝ එකට අත අහු වුණා කියලා. නෙන්ජංගෝ ෆ්‍රිජ් එකට අත අහු වුණා කියලා කියලා තියෙන්නේ. මං කතා කරලා අහපුවම ෆ්‍රිජ් එකට අත අහු වුණා කියලා කියලා තියෙන්නේ. වන්දි දෙන්න වෙනවනේ. හරිද? දැන් ඒක අපි නිවැරදි කරා, ඒක බොරුවක් කියලා. ඒක වැඩක් නැහැ. නමුත් අර මම පැහැදිලි කරන්න ඕන උනේ පරිස්සම් වෙන්න. ඔයාලා කොරියාවට ඇවිල්ලා අතපය නැතුව ලංකාවට ගිහිල්ලා වැඩක් නෑ නේ සල්ලි හම්බ කරන්. කෝටි ගාන දැන් එයාට වන්දිය හම්බ වෙයි මාන 3000ක් විතර. ඒ කියන්නේ කෝටි 2ක් 3කට වෙන්න කිට්ටු වෙන්න නෑ, කෝටි 2 3 ගාන. කෝටි 2ක් වගේ වෙන ඒ ළමයට වන්දි හම්බ වෙයි. තමන්ගේ දකුණු අතේ ඇඟිල්ල නෑනේ. වැඩක්ද? දැන් තාම මට දුක තියෙන එකම දුක ඒ ළමයාගේ තාම ඇඟිල්ල දැනීම එන්නේ නෑ. දැන් දැනෙන්නේ නැහැලු තාම ඇඟිල්ල. ඉතින් තව සතියක් විතර බලලා ඇඟිල්ල දැනෙන්නේ නැති වුණොත් ඉතින් ඔය ඇඟිල්ල අයින් කරනවා. දැන් ඇඟිල්ල මහලා තියෙන්නේ. ඇයි? අත කුණු වෙනවනේ එතකොට. ලේ ගමන් කරන්නේ නැති වුණාම ඉතින් කොච්චරද බලන්නකො දරුවෝ, හරිම අපරාධයක් නේ. හරිද? ඒ හින්දා ඔයාලා මේ භාෂාවක් ඉගෙනගෙන මොන සෙල්ලම මෙහි දැම්මත් තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගෙන නැවත ලංකාවට යන්න අධිෂ්ඨාන කරගන්න. හොඳේ? ඒ හින්දා හැම වෙලේම නොදන්න වැඩ කරන්න යන්න එපා. එක දාගන්න කියලා. සජන්නින් ඔයාට වෙන ඔයා හොඳයි. මේ මාන් 10 තියාගන්න. එහෙම දෙන්නේ නෑ. ඒ කියන්නේ අත යටින් ඇවිල්ලා සල්ලි දෙන්නේ නෑ සජන්නි. මං ඔයාට 21ක් ගහලා දෙන්නම්. මං ඔයාව කොරියාවේ දිගටම තියාගන්නම්. එහෙම කියන්නේ නෑ. ඔයාට වැඩ කරන්න බැරි වුණේ කවද්ද? එදායින් පස්සේ ඔයා එළියේ. තේරුණා නේද? ඔයා කොච්චර හොඳට වැඩ කළත්. ඒ හින්දා මේ පණිවිඩේ මම කියන්නේ කොරියාවේ ඉන්න දරුවන්ට වගේම එන්න ඉන්න විශේෂයෙන්ම ගෑනු ළමයි එහෙම තමන් දන්නේ නැත්තම් මුත්තයෝ කියලා කියන්න. දැනට ඇවිල්ලා ඉන්න දරුවෝ. භාෂාව ලොකුවට බැරි වුණත් මුත්තයෝ කියන්න. එච්චරයි. අන්තිමට අතපය ගලවගෙන තමයි යන්න වෙන්නේ. තේරුණාද? ඒ හින්දා තමන්ගේ ජීවිතේ තමන්ට වටිනවා. හොඳට පරිස්සම් වෙන්න. හරිද? සොන්සෙනින් ඇස් පනා පිට දැකපු දේවල්. මගෙත් එක්ක එකට වැඩ කරන මගේ හොඳම යාළුවා. හරිද? හොඳම යාළුවගේ අත මං ඔයාලට දවසක පෙන්නන්නම්. මේ ක්ලාස් එකේ මං කියලා නෑ. හොඳම යාළුවගේ අත 2024 අප්‍රේල් 18 හරියටම. මමත් ඒ කම්පැනි වැඩ කරා. ලොකු බෙඩ්ෂීට් මහන කම්පැනියක්. අපි දන්නේ නෑ ළමයි, අපි හරි අමාරුවෙන් වැඩ කරේ. අත අහු වුණා මැෂින් එකට. මේ අත මැහි මැහි ගියේ මැෂින් එකේ. එයා මැහි මැහි යනකොට කතා කරේ මට. මගේ අත යනවා භාෂාව තේරෙන්නේ නෑ. පුළුවන් නම් සජන්නින්ට ඇවිල්ලා කියන්න මැෂින් එක ඕෆ් කරන්න කියලා. ඕෆ් කරන බටන් එක තියෙන්නේ දුර. ඒ කියන්නේ ඒක ඕෆ් කරන්න බෑ. ඒ මොකද අසරණ වුණේ? සජන්නින්ට කතා කරලා කියන්න තේරෙන්නේ නෑ මේක ඕෆ් කරන්න කියලා. හිතන්නකෝ මට කෝල්, මගේ හොඳම යාළුවා. හොඳම යාළුවා මාත් එක්ක ඉන්න. අත මැෂින් එකට යද්දි මට කෝල් කරේ කෑ ගහ. අත යනවා, අත යනවා, මේක ඕෆ් කරගන්න විදියක් නෑ කියලා. අන්තිමට අත ගිහිල්ලා මේ හරියට වගේම අත ගියාට පස්සේ නූලක් කැඩිලා මැෂින් එක සෙන්සර් වල නතර වෙලා. එතකොට එයාගේ අත මේ හරියේ. ඊට පස්සේ කොරියාවේ හදිසි අනතුරු ඒකකයට අපි කියනවා ඉල්ලිල්කු කියලා. මම ඉල්ලිල්කු එකට කතා කරලා මගේ ටීචර්ත් එක්ක අපි යනකොට විනාඩි 20ක් විතර ගියා. එතකනුත් එයා අත තියාගෙන මෙහෙම ඉන්නවා. මං හිතුවේම ඇත්තටම සීන් නැති වෙලා වෙන්නේ නැති කියලා. අන්තිමට මැෂින් එක කඩලා ගත්ත එළියට. ඒ කියන්නේ බලන්න බෑ අත දිහා. මැහුම් 100 ගාණක් ඔපරේෂන් 3ක් කරා. සම්පූර්ණ ඇටකටු බිඳිලා තිබ්බේ අතේ. මාස එකහමාරක් දෙකකට වැඩිය හොස්පිටල්. ස්වීඩන් ආපු කෙනෙක්. ඔයා හිතන්නකො කොච්චර ප්‍රශ්නයක්ද කියලා. වීසා ගහන්න බෑම කිව්වා ඉමිග්‍රේෂන් එකේ. අඬලා අඬලා. ඇයි නීති විරෝධීනේ පුතේ? වැඩ කර ස්වීඩන් අය වැඩ කරන්න බෑ කොරියාවේ කම්පැනි වල. අඬලා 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 ඒ ළමයා වම් අතින් ගිහලා විභාගෙ ලිව්වා. එහෙම ලොකු ගේම් එකක් දීලා අවසානයේ එයාගේ වීසා එක ගත්තා කොහොම හරි. ඒක මං ඔයාලට ඉස්සරහට ඒ කතාව කියන්නම්. ඒ වැදගත් ඔයාලට. මගේ හොඳම යාළුවා ඇම්බියුලන්ස් එකේ ගියේ මම. හරිද? අර අසරණ වුණ තැන භාෂාව බෑ. තමන්ට නිකන් හුස්ම හිර වෙන්න එනවා කියලා කියාගන්න තේරෙන්නේ නෑ. දැන් හොඳ වෙලාවට මම හිටියේ ඇත්තටම. හරිද? දැන් මම කෝල් එක ආන්සර් නොකර නම් සමහරට එයාගේ ජීවිතේටත් කරදරයක් වෙන්න ඉඩ තිබුණා. හරිද? හිතන්නකෝ මැෂින් එක නතර නොවුණා නම් මුළු ඇඟම යනවානේ. ඒ අර මර රෝල රෙද්ද ඒ බෙඩ් ෂීට් එකක් මෙහි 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 යනවා. ටික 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 ටික. ඒ හින්දා තනියම නම් වැඩ කරන්න එපා. තේරුණා නේද? තනියම වැඩ කරන්න එපා. තනියම වැඩ කරොත් එතනම ඔයා බැහැයි කියන්නේ. තනියම වැඩ කරන්න බැහැයි කියන්න. මුත්තයෝ කියලා කියන්නේ. කරන්න බැහැයි කියලා කියන්නේ. ඔයාගේ ජීවිතේ තමයි අංක එක. මම මේ වෙලාවක් අරගෙන වුණත් මම කිව්වේ මම හැම පන්තියකම මේව කියනවා. මොකද ඔයගොල්ලන් කොහොම හරි මේව දැනගන්න එපැයි. වීඩියෝ වලින්ම පෙන්නන කොරියාව නෙමෙයි මෙහෙ තියෙන්නේ කියන එක ඔයාලා දැනගන්න ඕන. ටික ටික හරි.. විශේෂයෙන්ම අපිට පුරුදු නෑනේ පුතේ, අපි ඔහේ ඉඳලානේ ඉන්නේ ලංකාවේ, ඔය වැඩ කරලා නෙමෙයිනේ. ඒ හින්දා මේ පන්තියෙන් දෙයක් ඉගෙන ගන්නවා වගේම තමන්ගේ ආරක්ෂාව තමන් හොඳට තියාගන්න, අංක එකට හොඳට ඔළුව තියාගන්න. හරිද? හරි. ඔන්න එහෙනම් ලොකු කතාවකුත් කියලා දුන්නා. එහෙනම් මේ අපි දැන් 20 ඉඳලා 100ට 10 ගුණාකාර ටික ගණින විදියත් කියලා දීලා තියෙන්නේ. හරිද? 20 ඉඳන් කොහොමද ගණන් කරන්නේ කියලා 10ට යොල් 20ට ස්මුල්. අපි පොඩ්ඩක් කියමුද කට්ටියත් එක්ක මේකට? දැන් කට්ටිය බය වෙලා ඉන්නේ. අනේ මගේ අත. අනේ මගේ කකුල නෑ, එහෙම යන්නේ නෑ. බය වෙන්න එපා හරිද? එහෙම යන්නේ නෑ. ඔයාලා ටිකක් බය නැතුව නිකන් පරිස්සමට වැඩ කරන්න එච්චරයි. මම එන්නේ නෑ කොරියාවට. එහෙම එකක් නෑ හොඳේ, බය නැතුව පරිස්සමට වැඩ කරන්න. හරි. අපි 10ට යොල් 20 ඉඳන් කියන් යමු. කියමු. 1 하나 둘 셋 시작. ඔව් කියමු. 스물, 여든, 예순, 일흔, 여든, 아흔, පෙක්. පෙක්. 100ට කියන්නේ පෙක් කිය. හරියට හරි. දැන් එහෙනම් අපි ඕක දන්න හින්දා අපි හදමු මේක. මට ඕන 21 21 කොහොමද කියන්නේ? 21 21. 와, 잘했어. 스물 하나. හරියට හරි. එහෙනම් මට කියන්න 33 කොහොමද කියන්නේ? 서른, 서른셋. 그렇지. 서른셋. 아 미안. 서른셋. 서른셋. 33. ආ ඊළඟට මට කියන්න බලන්න 27 කොහොමද කියන්නේ? 27. 스물 일곱. 아, 그래. 스물 일곱. හරියට හරි. මතක තියාගන්න තියෙන්නේ 10 සිට 100 දක්වා ගුණාකාර 10. ඒකට 하나 둘 셋 넷 එකේ අංක සංඛ්‍යා ටික දාගෙන යන්නයි තියෙන්නේ. ඔච්චරයි. ඔන්න දැන් කොරියානු සංඛ්‍යා ක්‍රමය හරි. මං අර ඒකයි අර ටෙක්නික් එක ඉගෙන ගත්තා නම්. ඒ කියන්නේ ඔයාලා 1 සිට 100 දක්වා සංඛ්‍යා කටපාඩම් කරන්න ඕනේ නෑ. 1 ඉඳලා 10ට අංක ටික මතක තියාගත්තා. 10 ඉඳලා 100 දක්වා ගුණාකාර 10 ටික මතක තියාගත්තා. ඔච්චරයි. ඕක හද හද ඕක හද හද අංක ටික ඉගෙන ගන්න තමයි තියෙන්නේ. අභ්‍යාසයක් දාලා තියෙනවා මං එහා පැත්තේ. අපි අභ්‍යාසය කරමු. එතකොට පොඩි නැවත මතකයක් හැදෙන හින්දා ඔන්න පෙක් කියන එක මෙතන දෙනවා. අභ්‍යාසයක් තියෙනවා මම දාලා. හරිද? විනාඩි 5ක් දෙන්නම්. නිකන් ලියන්නකෝ බලන්න. මං ඊට පස්සේ උච්චාරණය කරන විදිය කියලා දෙන්නම්. අභ්‍යාසයක් තියෙනවා විනාඩි 5ක් බලමු. ඒ අතරේ අනේ දරුවෝ තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනේ ඒ වෙලෙම කියන්න ඕනේ ඈ. සොන්සෙන්නින් මට සංඛ්‍යා ටික තේරෙන්නේ නෑ. හරිද? දැන් එකපාර මේ ඔක්කොම මතක තියාගන්න බෑනේ. පොත බලාගෙන ලියන්න. කමක් නෑ. පස්සේ ගුණාකාර ටික කටපාඩම් කරගන්න. සෝරන්, මියන්, ස්මුල්, සොරන්, මහන්, ස්වීන්, යේසුන්, ඉරන්, යොදන්, අහන්, පෙක් කියන එක පස්සේ මතක තියාගන්න. දැනට පොත බලාගෙන හරි ලියන්න. මම විනාඩි 5ක් විතර දෙන්නම්. සොන්සෙන්නි 뭐 තේරෙන්නේ නෑ, ඉගෝ මුත්තයෝ මට බෑ මේක කියනවා නම් අනිවාර්යයෙන්ම කියන්න. අංක බැරුව යන්න එපා. ඔව් එක දරුවෙක් රේස් හෑන්ඩ් කරනවා. කියන්න පුතා. ඔව්. පුළුවන් කතා කරන්න. ආ යා ඉවරද? ආ හරි හරි හරි. ආ නෑ, මම විනාඩි 5ක් විතර දෙන්නම්. මේ ලියන්නකො සංඛ්‍යා ටික. ඊට පස්සේ අපි සාකච්ඡා කරමු. ටියුට් එකේ ලියන්න. ඊට පස්සේ ගෙදරදී ඔයා පුළුවන් තරම් සංඛ්‍යා ටිකක් ලියලා බලන්න ඉතින්. අර ඇත්තටම 60 ගණන් නම් එච්චර වැඩි තේරුමකුත් නැහැ. පුළුවන් නම් අර 1 සිට 50 දක්වා ටික. අන්න ඒ ටික ටිකක් හොඳට මතක තියාගන්න. ඒ සංඛ්‍යා ටික. ගොඩක් පාවිච්චි වුණත් පාවිච්චි වෙන්නේ ඒ ටික තමයි. ටොපික් දාන්න ඉන්න දරුවන්ට අපේ ආයතනයෙන් සියලුම පැහැදිලි කිරීම් කරනවා. ලංකාවේ 7 වෙනි මාසේ ඇඩ්මිෂන් ගන්න ඉන්න හැම ළමයෙක්ටම කොහොමද විභාගය දාන්නේ, කොහොමද ඇපොයින්ට්මන්ට් එකක් දාන්නේ කියන හැමදේම අපේ ආයතනයෙන් ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒ ගැනත් මම මතක් කරනවා. වා, ඉවර කරපු ළමයි ඉන්නවා නේ. හොඳයි, හොඳයි. අනිත් අයත් ලියන්න. මම විනාඩි 5ක් විතර දෙන්නම්. සොන්සෙන්නි. ඔව් කියන්න පුතා. සොන්සෙන්නි මේ ටොපික් ක්ලාස් එකට. ජොයින් වෙලා ඊළඟ පාර විභාගෙ ලියන්න බැරිද? ආ පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. කියන්නේ දැන් මේකට ජොයින් වෙලා මේ විභාගෙම ලියන්න ඕනි කියලා එකක් නෑ. ඒක ප්‍රශ්න නෑ පුතාලට වයස. ඔයා කොරියාවේ ඉඳන්ද කතා කරන්නේ? නෑ සොන්සෙන්. ආ ලංකාවේ නේ. හරි. එහෙම ප්‍රශ්නයක් නෑ පුතා. අනිත් එක මේ අපේ පන්තියේ ඉන්න ළමයි දන්නවා මේ පාඨමාලාව අවසානයේ පුතේ පළවෙනි දවසේ ඉඳලා අවසාන දවස වෙනකන් සියලුම රෙකෝඩින් ටික එක බල්ක් එකකට ඕගොල්ලන්ට හම්බ වෙනවා. පළමු දවස, දෙවෙනි දවස, තුන්වෙනි දවස ලින්ක් එක ටච් කරන්න විතරයි තියෙන්නේ. මං ආරම්භක දවසේම කිව්වනේ අපි කවදාවත් ඒ වීඩියෝ කැන්සල් කරන්නේ නෑ. ඒක අපිට ලොකු පාඩුවක් ඉතින් ඒක විදිහකට බැලුවොත් හරිද? දෙයි වෙන පන්ති වල ඔහොම. අපි දෙකයි දෙන්නේ රෙකෝඩින් උපරිම. හරිද? ඒ හින්දා ඔයාලගෙන් මං ඉල්ලන්නේ ඒ ටික අර කාටවත් ෂෙයා කරන්නේ නැතුව තමන්ගේ අධ්‍යාපනය වෙනුවෙන් තමන් තියාගන්න. ඒක කවදාවත් අපි කැන්සල් කරන්නේ නෑ. ඔයාට ඕනම කාලෙක නේද ලබන ආත්මෙ වුණත් බලතැයි. මතකයේ තිබ්බොත්. හරිද? ඒක නිසා මේ ඔව් පුතේ කියන්න. මේ මම මේ කොරියාව දැනට ඩිපෙන්ඩ් වීසා වලින් ඉන්නේ. ඔව්. මේ මට මේ එහෙම වුණොත් මැයි වල මේ දාගන්න මේ සොන්සෙන්ලා උදව් කරනවද? ඔව් මේ උදව් කරනවා කියන්නේ පුතා ඇත්තටම මේ ඔව් ලියන ගමන් අහගන්න ඔයාලා. දාන විදිය පුතා කියලා දෙනවා. මට පුළුවන් නම් ඒ දරුවා අපේ ආයතනයට මැසේජ් එකක් දාලා තියන්න. කොහොමද ටොපික් ID එක හදාගන්නේ ඒව ටික මේ ලංකාවේ අයට නෙමෙයි කියන්නේ ආ කොරියාවේ ඉන්න අයට කොහොමද කියලා අපි කියලා දෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ පුතා නිකන් දැන් උදාහරණයක් විදියට හිතන්නකෝ ඔයාගේ පළාතෙන් පළාතට දාන දවස වෙනස්. සෝල් ඉන්නවා නම් එක දවසක්, තේගු ඉන්නවා නම් එක දවසක්. දැන් බැරි වෙලාවත් හැමදාම උදේ 10ට තමයි සයිට් එක ඕපන් වෙන්නේ. එදා දවසේ උදේ 10ට. එතකොට සොන්සෙන්නිම්ට අර ඇත්තටම මට ඒක දාලා දෙන්න ලෙක්චර්ස් නැති වෙලාවක් වුණොත් මට ටක් ගාලා ලොග් වෙලා දාලා දෙන්න පුළුවන්. ඒ නැතත් කොහොමද මේක ඇප්ලයි කරන්නේ දාගන්නේ කොහොමද කියන එක අපි අනිවාර්යයෙන්ම කියලා දෙනවා. අර උපරිම උත්සාහ කරනවා ළමයෙක් දෙන්නෙක්ගේ වගේ නම් මට දාලා දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. ලෙක්චර් එකෙන් පොඩ්ඩක් හරි එළියට ගිහිල්ලා හරි මේ නැති වුණොත් තමයි පොඩ්ඩක් ප්‍රශ්නේ. ඒත් බය වෙන්න දෙයක් නෑ. අපි කියලා දුන්නට පස්සේ ටක් ගාලා කොරියාවේ ළමයි බය වෙන්න එපා. ඉන්ටර්නෙට් හොඳට ෆාස්ටිං තියෙනවානේ. ඒ කියන්නේ හොඳට ඉන්ටර්නෙට් තියෙන තැනකට යන්න ගිහිල්ලා ටක් ගාලා ලැප් එකෙන් අදාළ වෙලාවට ලොග් වුණා ටක් ගාලා එක්සෑම් එක දාගන්න තියෙන්නේ. අමාරු නෑ. කරන විදිය හැම එකක්ම කියලා දෙනවා. අර එහෙමත්ම බැරි කෙනෙක් වුණොත් මං පොඩ්ඩක් මැදිහත් වෙලා අනිවාර්යයෙන්ම කරලා දෙන්න බලනවා. අර එකම දේ ටක් ගාලා වෙලාවට දාගන්න ඕනේ. එදාට බැරි වුණොත් ඊට වඩා ළඟ තැනකට දාගන්න පුළුවන්. කොහොම හරි දවස් 4ක් 5ක් ඇප්ලයි කරන්න පුළුවන් කොරියාවේ. ලංකාවේනේ ටිකක් අමාරු. ලංකාවේ මේ මැයි වලට මේ දානව නම් කොයි වගේ කාලයක් ඇතුළතද මැයි වල පුතා සාමාන්‍ය ලබන මාසේ තමයි දින තියෙන්නේ. මං කියනවා කොහොමත් සති දෙකකට වගේ කලින් මං ඔයගොල්ලන්ව දැනුවත් කරනවා මැයි එකට. එතකොට ටොපික් ID එක හදාගෙන ඒකට ඇප්ලයි කරාම හරි. කොරියාවේ නම් ටොපික් 1 එකට මාන් 4.5යි. මාන් 4.5යි. ඔයාලට අදාළ ඇකවුන්ට් නම්බර් එක ආවට පස්සේ දවසක් ඇතුළත සල්ලි ටික ඒ ඇකවුන්ට් එකට දාන්න ඕන. මාන් 4.5යි. ටොපික් 2 එක නම් මාන් 5.5යි. මාන් 5.5යි. ටොපික් 1 එක නම් මාන් 4.5යි. අමාරු නෑ මං අනිවාර්යයෙන්ම තව සති දෙකකින් වගේ මේ සම්පූර්ණ විස්තරයක් දෙන්නම් කොරියාවේ ඉන්න අයට වගේම ලංකාවේ ඉන්න දරුවන්ට. හරිනේ. අපි එහෙනම් ලියමු අංක ටික. ඕකේ. රයිට් එහෙනම් අපේ වැඩ්ඩෝ ටික කියන්න මේ කීයද තියෙන්නේ? අංක 1. 스물 하나. 스물 하나. 아 그래? 스물 하나. 스물 하나 හැදුනේ කොහොමද? 20ට එකක් එකතු වෙලා නේ. 20ට එකක් එකතු වෙලා. 20ට කියන්නේ ස්මුල්, එකට කියන්නේ හනා. 21 එහෙනම් ස්මුල් හනා. රයිට් එහෙනම් 45 කියන්න බලන්න. 마흔 다섯. 마흔 다섯. 마흔 다섯. 아 그래 마흔 다섯. 40ට පහක් එකතු වෙලා. 마흔 다섯. හරියට හරි. එහෙනම් 78 කියන්න බලන්න. 일흔여덟. 일흔 여덟. හරියට හරි. 78 78 හරියට හරි. 78 53 කියන්න බලන්න. 스윈 셋. 아 그래? ස්වීන් සෙට්. ස්වීන් සෙට්. 50ට තුනක් එකතු කරලා. 50ට තුනක්. ස්වීන් සෙට්. ස්වීන් සෙට්. හරියට හරි. 34. සොරන් නෙත්. ආ 그렇지. 30ට හතරක් එකතු කරලා. සොරන් නෙත්. සොරන් නෙත්. හරියට හරි. ඊළඟට 96. 마흔 여섯. 아, 그래? 마흔 여섯. මහන් යොසොත්. 90ට 6ක් එකතු කරලානේ. මහන් යොසොත්. මහන් යොසොත්. 안돼. 안돼. මහන් නෙවෙයි, අහන්. 아한. 아, 선생님. අහන්. පොඩ්ඩක් ඉන්නකෝ. 정신 차려. 정신 차려. මොකද්ද මං ඒ කිව්වේ? ඔව් ඩ්‍රාමා බලන ළමයින්ට ඇහෙනවා. 선생님. පිසු පිසු මහන් නෙමෙයි අහන් අහන්. යා තිලක්ෂි 정신 차려. මං ඉස්සරහට ඒ වචන කියලා දෙනවා. 정신 차려 කියන්නේ මොකක්ද දන්නවද? හොඳ සිහියට එන්න කියලා කියන්නේ. හොඳ සිහියට එන්න. යා 정신 차려 කියලා කියනවා. හොඳ සිහියට එන්න. හරි. මේ ඔයාලා වැඩ්ඩෝනේ අනේ ආ. ඡේ. මේ පිස්සු ඔයාලා දන්නේ නැද්ද 98 කියන එක අහන් කියලා කියන්නේ. හරි. හොඳේ අහන් මං නිකන් බැලුවේ ඔයාලට ඔයාලා ටච් එකේද ඉන්නේ කියලා. මට වැරදුන්නේ නෑ මං පොඩ්ඩක් බැලුවා ඔයාලා නෝට් එකේ දාන්. හරි ආ හොඳයි ආ. අයිෆෝන් එකක් දෙන්නම්. ඊළඟට 27. 27. 일곱. 스물일곱. 아, 그래? 스물일곱. 스물일곱. හරියට හරි. ඊළඟට 61. 예순 예순 하나. 예순 하나. ඔයාලා ආසම වචනේ 62. 62 ලක්ෂයක්. කොහොමද අපි කියන්නේ 62? 예순 둘. 예순 둘. ආ නේ? 62 ලක්ෂ ආයිති ළමයි ඉන්නවද මේකේ? තව මේක ආ තව තියෙනවා, තව තියෙනවා. තව තියෙනවා, තව තියෙනවා. ඒක පෙන්නන්න ඔයාලගේ ටියුට් එකේ තියෙන්නේ නැති. ආ මේක කියන්නේ 88. යොදන් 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 යොදොල්. යොදන් යොදොල් නේ. යොදන් යොදොල්. යොදන් යොදොල්. හරියට හරි. ඊළඟට 92. 아흔 둘. අහන් තුල්. අහන් තුල්. මේ අනිත් දරුවෝ ටියුට් එකෙන් බලාගෙන ලියා ගන්න ඈ. මම හදිසියක් නෑ හරිද? හිමීට පාඩම් කරගන්න හොඳේ. මේ අදම ඉගෙන ගත්ත දරුවෝ එහෙම බය වෙන්න එපා. ඒ මෙයාලා විරව් වගේ කියනවනේ. සමහරට දැන් මෙයාලා මේ මේ කියන දරුවෝ මේ කොරියානු භාෂාව මේ මොනවාද මේ මේ ව්‍යාකරණත් ලියලා විභාගෙත් දෙපාරක් තුන් පාරක් ලියපු ළමයි වෙන්න පුළුවන් මේකේ ඉන්නේ ඈ. හරිද? එහෙනම් ඔය අනිත් දරුවෝ බය වෙන්න එපා. හරිද? ඔයාලා දැන් අදම ඉගෙන ගත්ත දරුවෝ නම් ගෙදරදී පාඩම් කරගන්න. එහෙම ප්‍රශ්න නෑ. අර හුරු කරගන්න ටයිප් එක. කොහොමද මේක හැදිලා තියෙන්නේ කියලා. 20ට 9ක් එකතු කරලා 29 කොහොමද? 스물 스물 아홉. ස්මුල් අහෝ. හරියට හරි. ස්මුල් අහෝ. දැන් මේ දවස් මේ මෙතන වයස අවුරුදු 29 ළමයි ඉන්නවද? 29 ළමයි. නාකි වෙන්න ඔන්න මෙන්න ඉන්න අය. ඉන්නවද? හසිඳු 29යිද? නෑ නෑ. ආ එහෙනම් ඔයාගේ වයස කොහොමද කියන්නේ? ස්මුල් අහොප් සරින්මිදා කියලා කියන්නේ. වයස කියන හැටි දැන් ඊළඟ දවසේ කියලා දෙනවා. හරිද? ස්මුල් අහොප්. දැන් මගේ වයස? ස්මුල් 여섯. ස්මුල් 일곱 කියලා කියනවා. තව වෙලාවට 여섯. සොරන් මහන් වගේ ඇහෙන්නේ නෑ. අවුලක් නෑ. සොරන් නේ. 다섯. ස්මුල් නෙත්. ස්මුල් නෙත්. ස්මුල්. ස්මුල් නෙත්. ආ හොඳයි නේ. තව 스물 여섯. ස්මුල් හනා. ඕ. 스물 여섯. පොඩ්ඩක් මේ කෑල්ල කපලා ගන්න සර් ස්මුල් හනා කියපු එක. ආ තව? 스물 여섯. 스물 여덟. සොරන් ස්මුල් හනා. යොසොත් කියලාත් කියනවා. තව? සොරන් හනා. ස්මුල් 여덟. සොරන් හනා. ඔන්න සොරන් පැත්තට ගියා. සොරන් හනා. ස්මුල් 일곱. ස්මුල් 일곱 කියලා කියනවා. අපරාධයක් ෆෝන් එක දැන් පෙනි පෙනි තියෙන්නේ. ස්මුල් සොරන් 셋. ස්මුල් 다섯. සොරන් සෙත්. මහන් පැත්තට යන්න එපා. එච්චර නෑ පෙවුනට. එච්චර නෑ. ස්මුල් ස්මුල් 다섯. ස්මුල් 다섯. ආ. 스물 여섯. 스물 넷. 스물 여섯. 그래? 스물 일곱. 넷. 스물 일곱. 스물 넷. ආ 그래? දැන් මං මගේ වයස කිව්වොතින් දැන් මං මෙතන ඉන්න පුතාලා පුතාලා කියනවනේ පුතේ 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 කියනවනේ. හරිද? ස්මුල් 일곱. දැන් මම දැන් මගේ දැන් වයස කිව්වට පස්සේ මට ඒ පුතා කියන එක නතර කරලා ඔප්පා සම්චොන් වගේ කියන්න සිද්ධ වෙනවා. සම්චොන් කියන්නේ මාමට. නැත්නම් අජොෂ්ෂි වගේ කියන අජුම්මා ඉමෝ ඉමෝ කියන්නේ නැන්දට. මට වයස කිව්වොත් මෙහෙ එතන ඉන්න අනිත් ළමයින්ට මට එහෙම කියන්න වෙනවා. පුතා කියන්න බැරි වෙනවා. හරිද? නෑ නෑ මට ඔයාලා කොහොමත් පුතාලා ඈ. හරිද? දැන් අපේ තාත්තගේ යාළුවෝ ඉන්නවා. අපේ පන්තියේ ඉන්න එයාලට පුතා. අපේ තාත්තා මට බයිනවා පිස්සුද ළමයෝ? ඒ මාමට මාමා කියලා කතා කරන්නේ. ඉතින් පන්තිය මැද්දේ මට මාමේ උත්තරේ කියන්න කියලා කියත හැකිද? එහෙම කියන්න බෑනේ අවුල්නේ. අර ඒ ළමයාටත් හරි නෑනේ නේද? සොන්සෙන්නිම්ගේ වයස 27. ඔන්න අද iPhone එක කවුද ජයග්‍රහණය කරන්නේ කියලා බලමු. 26. 27. 27. 27. 26. 5. 스물넷. 26. 26. අයියෝ දැන් කාටද iPhone එක ගියේ? කාටද iPhone එක ගියේ? ඔව් ඔව්. iPhone එක ගන්න. ඒ කියන්නේ iPhone එක ගියේ කාටද කියලා හොයාගන්න. අපි බලන්න වොයිස් එකෙන් කාටද ගියේ කියලා ඈ. හරිද? සුමුල් ඔව් යොසොත්. 46ක් වගේ වෙනකොට තාම සුමුල් යොසොත් ඈ. බලන්නකෝ මේ දෙන පණ්ඩිත වචන මේ තාම මේ නේද? මේ නෑ ඉතින් මේ වයස බලපාන්නේ නෑ නේ ඉතින් නේද? හොඳයි හොඳ වුණා අද වයස දැනගත්තනේ. හරි. මින් පස්සේ හිතන්න එපා 30 ගණන් 40 ගණන් කියලා. හරි. ඔන්න එහෙනම් 29ට සොරන් අහෝ ඊළඟට මට කියන්න 60ට 7ක් එකතු කරාම කොහමද? 예순 일곱. 60ට 67. 67. 예순 일곱. 50ට 9ක්. ස්වීන් 스윈 아홉. ස්වීන් අහෝ හරියට හරි. 30ට 7ක්. 서른 일곱. සොරන් 일곱. සොරන් 일곱. 일곱 හරියට හරි. අවසාන එක 20ට 3ක්. 스물 ස්මුල් ස්මුල් සෙට්. 셋. 스물 셋. ස්මුල් සෙට්. ස්මුල් 셋. ආ හරියට හරි. ස්මුල් සෙට්. හරියට හරි. 23 කියලා කියන්නේ ස්මුල් සෙට්. ඔන්න එහෙනම් අමාරුයි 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 කිව්වා කොරියානු සංඛ්‍යා ක්‍රමය ඉවරයි. හරිද? ඔච්චරයි තියෙන්නේ. එකේ ඉඳලා 10 වෙනකන් අංක ටික මතක තියාගත්තා. ඊළඟට 10 සිට 100 දක්වා 10 ගුණාකාර ටික මතක තියාගත්තා. ඒ ටික දන්නවා නම් ගුණාකාරයට අදාළ සංඛ්‍යාව එකතු කරලා එකේ සිට 100 දක්වා ඕනම සංඛ්‍යාවක් ඔයාලට කියන්න පුළුවන්. මං පටන් ගන්නකොටම කිව්වා පුතේ කොරියානු සංඛ්‍යා ක්‍රමයෙන් අපිට කතා කරන්න, උච්චාරණය කරන්න, ලියන්නේ අපි එකේ සිට 100 දක්වා විතරයි. අපි පෙක් හනා, පෙක් තුල්, පෙක් සෙත් එහෙම කියන්නේ නෑ. එහෙම කියන්නේ නෑ අපි. ඒ කියන්නේ කියන්න බැරි කමක් නෑ. නමුත් එහෙම පාවිච්චි වෙන්නේ නෑ. ඕසෙක් හේයෝ. එහෙම පාවිච්චි වෙන්නේ නෑ. ඒ කියන්නේ කොරියානු සංඛ්‍යා ක්‍රමය අපි යොදාගන්නේ එකේ සිට 100 දක්වා විතරයි. අපි චීන සංඛ්‍යා ක්‍රමය තමයි එකේ සිට ලක්ෂ ගණන් වෙනකන් ගණන් කරන්න ඉගෙන ගන්න. ලබන සතියේ මේ පාඩම අවසන් කරනවා. මේ ශබ්ද එකතු කිරීම පාඩම කියලා දීලා සම්පූර්ණ සංඛ්‍යා කොටස අවසන් කරනවා. එතකොට ඒ හින්දා මේ ක්ලාස් එක මග ඇර ගන්න එපා ලබන සතියේ. එතකොට හෝඩියේ කොටසත් ඉවරයි. වචනයක් ස්පීඩ් කියව ගන්න පුළුවන් වෙන ශබ්ද එකතු කිරීමේ පාඩමත් ඉවරයි, සංඛ්‍යාත් ඉවරයි. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහට දැන් පාඩම් ටික පටන් ගන්නවනේ. අපේ විෂය නිර්දේශයේ කොටස් ටික. එතකොට ඔයගොල්ලන්ට බය නැතුව සංඛ්‍යා ටිකක් දන්නවා. මොකද සංඛ්‍යා දැනගෙන ඉන්න ඕනේ මාස ගණන් කරන්න. ජනවාරි, පෙබරවාරි, මාර්තු ගණන් කරන්න සංඛ්‍යා දැනන් ඉන්න ඕනේ. වෙලාව කියන්න, මුදල් ඒකක ගණන් කරන්න සංඛ්‍යා දැනන් ඉන්න ඕනේ. ෆෝන් දෙකක්, ළමයි දෙන්නෙක්, ගුරුවරු තුන් දෙනෙක්, මිනිස්සුયો 10 දෙනෙක්. අන්න ඒ වගේ මොනවා හරි දේවල් ගණනය කරන්නත් අපි සංඛ්‍යා දැනගෙන ඉන්න ඕන. ඒක නිසා දැන් මේ සතියේ මොකද්ද කරන්න ඕනේ? නිදා ගන්නවා නේ. සීතලයි නේද? නිදා ගන්නවද? ආ නිදා ගන්න බෑ ආ. දැන් මම දැන් මේ ඔයගොල්ලන් පහුගිය නිවාඩුවක් නේ ගත වුණේ. අපරාධේ මට හිතුණා නිවාඩුව නොතිබුණා නම් හොඳයි කියලා ළමයි. පැය 3යි 3:30යි මට නිදා ගන්න හම්බෙන්නේ. ඔයගොල්ලන් හොඳට නිදි නිවාඩුවේ බලන්න ඉතින්. ඒ හින්දා මේ ඉස්සරහට දරුවනේ විශේෂයෙන්ම මෙතන ඉගෙන ගන්න හැම දරුවෙක්ම තමන්ගේ මොනයම් හෝ ටාගට් එකක් තියෙනවා නම් මට කොරියානු භාෂාවෙන් මොනවා හරි දෙයක් කරගන්න ඕන. හරිද? ඒ මොනවා හරි දෙයක් කරගන්න කියන්නේ. කොල්ලෙක් යාළු කරගන්න ඕන කොරියානු. ඒකත් ඉතින් මොනවා හරි දෙයක් නේ. ඔප්පෙක් බඳින්න ඕන. ඒත් කමක් නෑ. ඒ මොනවා කරන්නත් ඉක්මනට භාෂාව ඉගෙන ගන්න ඕන. තේරුණාද? ඒ හින්දා ලංකාවේ ඉන්න දරුවන්ට කියන්නේ මේ තමයි ඔයාලට හම්බෙන හොඳම කාලේ භාෂාව ඉගෙන ගන්න. මේ කොරියාවට ආවට පස්සේ ඔයාට ඕක ඉගෙන ගන්න වෙනවා කියන්නේ ලොකු යුද්ධයක්. වැඩ කරන්න ඕනේ, උයන්න ඕනේ, රෙදි හෝද ගන්න ඕනේ, කම්පැනි එකක හරි කොහේ හරි වැඩ කරන්න ඉගෙන ගන්නත් ඕනේ. හරි අමාරුයි. ඒක හින්දා ලංකාවේ ඉන්නකම් පුළුවන් තරම් හොඳට මහන්සි වෙලා මම මේක අවුරුද්දක් ඇතුළත හරිද? කියන්නේ අවුරුද්දක් කියන්නේ ලොකු කාලයක්. සුපිරිම ලෙවල් එකකට භාෂාව හදා ගන්නවා. නිකන් අර හුචම් පචම් නෙමෙයි ඈ. එහෙම නෙමෙයි. දැන් පොඩ පොඩ වචනයක් දෙකක් දැක්කොම මචං කියව ගන්න පුළුවන්. ඉතින් ඒකට මොකටද අවුරුද්දක් ගන්නෙ? එහෙම නෙමෙයි. හරිද? එන ටාගට් එකක් තියාගෙන වැඩ කරන්න මෙතන ඉන්න හැම දරුවෙක්ම ඔයාලට තේරෙනවනේ. භාෂාවට එහා ගිහිල්ලා මං හැම පන්තියකම මෙහෙමයි. හැමදේම කියලා දෙනවා. මං දන්න දේවල්, මගේ අත්දැකීම් හැමදේම කියලා දෙනවා. දැන් මේ පාඩමට අදාළ නැති කොච්චර වචන දවසකට අපි ඉගෙන ගන්නවද? එහෙම තමයි භාෂාව ඉගෙන ගන්න ඕන. කවුරු හරි හිතන් ඉන්නවා නෑ මචං හෝඩියත් ඉවර කරලා සංඛ්‍යාත් ඉවර කරලා පාඩමුත් ඉවර කරාම තමයි ස්පෝකන් පුළුවන් වෙන්නේ. එහෙම එකක් නෑ. දවස ගානේ අලුත් වචනයක් ඉගෙන ගන්න. තේරුණාද? ඒක මතක තියාගන්න ටික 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 මතක තියාගත්තා. මෙන්න ව්‍යාකරණ පටන් ගන්නකොට වචන ටිකකුත් පුළුවන් ඔයාට. වැඩේ ලේසි එතකොට. වැඩේ ලේසි. ඒ හින්දා අර කියනවා වගේ 2030 මං ඔයාලව මේකේ දකින්න කැමති නෑ. දැන් හැමදාම නිකන් පන්ති දෙන්නත් බෑ. දැන් අපේ පොඩි ටාගට් එකක් තියෙනවා. හැමදාම හොඳට ක්ලාස් ආවොත් ඉතින් අනිවාර්යෙන් ඊළඟ ස්පෝකන් ක්ලාස් එකක් ෆ්‍රී දෙනවා ඔයගොල්ලන්ට. සල්ලි ගන්න නෑ. හරිද? ඉස්සරහට තියෙන ස්පෝකන් ක්ලාස් එකට නිකන් ඉන්න දෙනවා. වැඩ බලලා එන්න දෙන්නේ ආ. ආ එන්න එන්න ඔක්කොම එන්න. දන්සල් දෙන්නේ නෑ හරිද? වැඩ බලලා ඉස්සරහට තියෙන ස්පෝකන් එකකට ෆ්‍රී එන්න දෙනවා. සල්ලි ගන්න නෑ. ඉස්සරහට පටන් ගන්න එකට ඒක මම අපි බලලා කියන්නම්. හරිද? ඒක හින්දා මේ හොඳට වැඩ කරගන්න. වැඩ කරගෙන මට කරන්න පුළුවන් සපෝට් එක මං දෙනවා. එහෙනම් ලබන සතියේ සංඛ්‍යා ටික හොඳට හනා තුල් සෙන්නෙත් ක්‍රමය හොඳට මතක තියාගෙන එන්න. චීන සංඛ්‍යා ක්‍රමය ලබන සතියේ අවසන් කරන හින්දා ක්ලාස් එක නම් මිස් කරගන්න එපා. හොඳේ? ඒ හින්දා මේ වීඩියෝ එන්න නැත්තම් මං ඔයාලා කැතයි කියලා හිතනවා. හරිද? වීඩියෝ එන්න ඉන්න හොඳ ලස්සන ළමයි. එහෙනම් හොඳට පාඩම් කරලා ලබන සතියේ එන්න ශබ්ද එකතු කිරීමේ පාඩම අවසන් කරනවා. ඒක බැරුව ශබ්ද කරන්න අමාරුයි ටිකක් වචන හරියට. තේරුණා නේද? අර ටිකක් ස්පීඩ් වචනයක් දැකගම ඉක්මනට කියවන්න නම් ශබ්ද එකතු කරන විදිය දැනගන්න ඕන. දැන් අනිවාර්යෙන්ම එන්න. එහෙනම් 오늘 고생 많았어요 여러분. 정말 감사합니다. 오늘 와주셔서 අද ආවට ගොඩක් ස්තුතියි. එහෙනම් 항상 건강하세요. 건강. 건강 කියන්නේ සෞඛ්‍යමත්ව ඉන්න කියලා කියන්නේ. ලෙඩ වෙන්න එපා. හරි නේද? එහෙනම් 우리 다음 주. 다음 주 කියලා කියන්නේ ලබන සතියේ. ලබන සතියේ 다시 만나요. නැවත හම්බ වෙමු. 감사합니다 여러분. 수고했어요. 감사합니다. 감사합니다, 선생님. 안녕히 계세요. 안녕히 가세요.